तेरुवां सरनाई सिलुदेन आटम मुलासने वैदसिटी अभी शासनारक्षक बल मंडली गौरवनी नायक हिमी पानन वहांसे किंग अवसराई एवगेम मानुषीय दक्म संविधाने गौरव अध्यक्षक अभी धम्मज्योति नायक हिमी पानन वहांसे अतुलु विहारस्थाने वैदसिटीन वंदनीय पूजनीय गौरवनीय महासंगरत् अवसराई अदमे अवस्थाव संधा आराधना लभिमीन पेमिनिसिटी नपे गरु वैद्य तुमायतुलु सेलुम संभावनी अमुत्तान की नवसराई विशेषेन मापे मानुषीय देक्म संविधाने सेलुम संविधायक महात्महात्मीन की नवसराई मे उतुम कार्य भार्य संधा सहभागिला सिटीन अपे आदरणीय बोसत् मौवरुन गेन सह आदरणीय अप्पच्चिलागेन अवसराई प्रथमेन अपे गौरवनीय नायक हिमिपाणन वहांसेट मगे वंदनीयत्वे पूजनीयत्वे पुदकरन्नट ओनी उन्वहांसे अद दवसे इष्ट सिद्ध करनु लबन मे उतुम पुण्य कटयुत्तट दायकत्वे संधा सहभागी वेन्न लबीम संबंधो हेगेन मन नवत वतावक अपे हामुदुरन वहांसेट उन्वहांसे करन्नाव सुविशेषी दायकत्वे सुविशेषी कार्यभारयट अपित यम्माकारकिन संबंध करगन्नट मटत् वासनाव तिबुना मे आदरणीय बोसत् मौवरुन लंगट ऐविल्ला मे बोसत् मौवरुन्गे मुहुनु टिक बलागन सतुटिन निक्पियन्नट एनिसा अपे हामुदुरन वहांसेट नवत वतावक मगे वंदनीयत्वे पुद करन्नट ओनी मट मे अवस्थाव उदा कल्ल दीम संबंधो मम्मगे वचन स्वल्पे कथाकरण खालीन ओपटे यमक कियन्नट ओनी ए तमाय मम अद लंकाव पुराम मे वगे सुविशेषी देशनोट सहभागी वेनवा हुदरत अद्दकीम लबला तियेनवा हबे मेहेम गमन बिमन यनकोट वर्तमाने वेन विट मम पोड्डक मे एली मेली वेनवा मे यूनिफॉर्म एकेन मे गमन यन्न अपे हामदुरु नम मटकिवर नीलांदु मेम मेंडोनी हामत्यो कियला एनिसा उन्वहांसे गरु पोलिस्पतितुमागेन अवसरय अरगेन त्रिकुणामलये इंदला मेतनट एन्न कियला मट आराधना करे मम मुलिम्म ओबट यमक संधान करन्नम मट मेतनट अविल्ला मे वेदिकाव उडट वेला ओबट मगे मुहुण दिहा बलागेन मं कियन दे वितरक अहगेन इन्न देशनयक नेमेइ मट करन्न अवश्य मट मे आदरणीय बोसत् मौवरुन एक्क यमक कथा बह करन्नट ओनि एनिसा प्रथमें मे निलैंदुम गेन हितन्ने पा निलैंदुम गेन पोड्डक तरहक करे मे तियेनवना एहेम कवुरुत् नैने नेद पोडी पोडी तरहवल हरे मे तियेन्न पुलुवन् इतें अपे हामुदुरुवो मट आराधना करे निलैंदुमेन एन्न कियला नैत्तम मात् कैमति सुदु ऐंदुमक् ऐदगेन आवना होंदा कियला हितेनवा नमुत् हितन्न एपा मे खाके ऐंदुम मेहेम तिबुनट इतें ऐतुलिन इन्ने ओब वगेम हदवतक् ओब वगेम अम्मा केनेक्गे कुसक मम दसमासयक् इंदला तमयि मिलवेले दकला सामान्य पुद्गलयेक् एनिसा मम मुलिम ओबट मतक् करनवा अपि कथा बह करमु यमक् अपट करन्न बहो कार्यन् तियेनवा अपि हामुदुरुन् वहन्से मुलिम ओबट यमक् संधान् करा एकत् एक्क करन्न गोडक् देवल् तियेनवा आदरणीय अम्मे अपिट महा कार्यभारयक् तिबेनवा ओबे कुसे इन्न दरुवा पमनक् नेमेयि समस्त दरु परम्परा वेनुवेन् समस्त जातीय वेनुवेन् समस्त मनुष्य संहतिय वेनुवेन् अपट करन्न महा कार्यभारयक् तियेनवा मे कार्यभारय मोनवद कियन एक पिलिबंदव पोड्डक् साकच्छा करन्न तमयि मम अद मेतनट आवे अपि हामुदुरुवो किव्वागे ममत् लंकाव पुराम गिहिन् कियन्ने मे बोसत् मौवरुन् कियला अय्य अपि बोसत् मौवरुन् कियला कियन्ने बोसत् मौवरुन् कियला कियन्ने काटवत् नेहे कियन्नट बहे मतु बुधुवेन्न पेरुम्पुरन बोधिसत्वन् वहन्से नमक् मे अम्मा केनेके कुसके इन्नट पुलुवन् काटवत् एक नेहे कियन्नट बहे मतु बुधुवेन्न बोधिसत्वन् वहन्से नमक् ओब दरागन इन्नट पुलुवन् अम्मे एनिसा तमयि अपि ओबट कियन्ने बोसत् ममक् कियला एनिसा मे सियलुम मौवरुन् बोसत् मौवरुन् अपि इतामत् मगे करनवा अपि हामुदुरु कलिन संधान कराय पिलिबंद ओयमक् इतामत् मगे करनवा एनिसा प्रथमेन मगे दयात् एक्कल्ला दयाबर मौवरुनि
ඔබ ජාතියට උරුමයක් ජාතිය රකින්නට මේ දේශය රකින්නට වෙරදරන තවත් මහා විරුවෙක් හැටියට මගේ දයාබර මෑණිවරුන් මම ඉතාමත්ම ගෞරවයෙන් වන්දනීයත්වයට පුද කරන්නට ඕනි මේ වෙලාවේ දැන් මම මේක කියන්න කලින් පුංචි කතාවක් කියන්නම් අපි දේශන ඕන තරම් අහලා ඇතිනේ මේ පුංචි කතාව මම කියන්න හදන්නේ අපි මිනිස්සුනේ අපි ඔක්කොම මිනිස්සු දැන් මේ මිනිස්සු වශයෙන් ඉපදිලා අම්මේ අපි මොනවද මෙච්චර කල් කළේ මේ මිනිස්සු වශයෙන් ඉපදිලා අපි මොනවද මෙච්චර කල් කරමින් ආවේ මොනවද අපි කරන්න ඕනි කියන කාරණාව පිළිබඳව චුට්ටක් ඔළුවට ගත්තේ නැත්නම් මොන තරම් වැඩ කරත් වැඩක් වෙන්නේ නැහැ මනුස්සකම කියන එක හඳුනාගත්තේ නැත්නම් මොන තරම් දාස් ගණන් ඔබට මේ වගේ වටිනා කියන සම්පත් ලබා දුන්නත් වැඩක් නැහැ අපි හාමුදුරුව කිව්වාගේ ඔබ කවුද කියන කාරණාව ඔබ ඔළුවට ගත්තේ නැත්නම් එහෙනම් මම මුලින්ම ඔබට කියන්නම් මේ ඔබ කවුද කියන කාරණාව පිළිබඳව පුංචි කතාවක් ඉතර රූපහිනී තියෙනවනේ බලනවා බෞද්ධය කියලා නාලිකාවක් තියෙනව බලනවත් නැහැ සමහර අම්මලා කියනකොටම ඔළුව ගන්නවත් මම දැක්කා අඩු වශයෙන් පොයේ දවස්වත් නේද අපේ දරණාගම කුසලදම්ම නායක හාමුදුරුවෝ පහුගිය දවස්වල අපවත් වුණා උන්වහන්සේ තමයි මේ මුළු ලෝකේටම බුදු බණ පදයක් අහන්නට මේ බෞද්ධ නාලිකාව හඳුන්වා දුන්නේ ආදරණීය අම්මේ මම ඔබට බෝසත් මවුරුන් කියලා මගේ කතාවේදී මම ඉස්සරහට කියන්නම් ඔබ ඔබේ ඉන්නේ කුසේ ඉන්න දරුව වෙනුවෙන් ඔබ කළ යුතු කාර්යභාරයෙන් විශාල ප්‍රමාණයක් තියෙනවා දරුවා බිහි කරලා දරුවට ඔබේ ලේකිරි කරලා කිරි ටික දීලා උගන්නලා මේ වගේ දොස්තර මහත්තයෙක් කරන එක පමණක් නෙමෙයි ඉතහා ගිය කාර්යභාරයන් විශාල ප්‍රමාණයක් ඔබට තියෙනවා කරන්න මම ඒකට කතා කරනවා මුලින් පස්සේ දැන් ඒකට කතා කරන ගමන් මම මේ කියන්න හදන්නේ මම සිල් ගන්න ගියේ මොන්ටිසෝරි යන්නත් කලින් පන්සලේ අපේ අත්තම්මාගේ සිල් රේ දෙලිලා මං ගියේ උපන්දා ඉඳන් මේ මොහොත දක්වාම අපේ පන්සලේ හාමුදුරුවන්ගේ සිවුරේ දැවට දැවටි හාමුදුරුවන්ගෙන් අවවාද අනුශාසනා ගත්තා අපේ හාමුදුරුවන්ගේ ආරාධනාව මට අහකරින් බැරි හින්දා ත්‍රිකුණාමලී ඉඳලා මෙතනට ආවෙත් ඒකයි දැන් මට ලැබෙන හැම වෙලාවකම මම හාමුදුරුවන්ගෙන් අවවාද අනුශාසනා ගන්නවා මගේ ජීවිතේ ගොඩනගා ගන්න මම කොළඹ ප්‍රදේශයට ගිය හැම වෙලාවකම අපේ දරණාගම කුසලදම්ම නායක හාමුදුරුවෝ හම්බ වෙලා මොනවා හරි ඉගෙන ගන්නවා වචනයක් ඇති කතා කරොත් අපේ හාමුදුරුවන්ගෙන් අපේ හාමුදුරු දෙනමගෙන් මම බොහෝ දේවල් ඉගෙන ගත්තා ඉගෙන ගන්න පුළුවන් දවසක් මම හාමුදුරුවෝ මොන ගෙහෙන්න ගියා ගියාට පස්සේ හාමුදුරුවෝ මට දුන්න පොඩි CD තැටියක් නන්දන මහත්තයා නිකන් ඉන්න වෙලාවට මේක බලන්නකෝ කියලා මට දුන්නා මම උන්වහන්සේත් එක්ක දොඩමළු වෙලා නහසර වන්දනා කරලා අහපව එන්න හදනකොට අපේ හාමුදුරුව මට කියනවා නන්දන මහත්තයා ඔබතුමාගේ අතේ තියෙන ඔය CD තැටිය ලංකාවටම තියෙන එකම එක CD තැටියයි ඒ ඔබතුමාගේ අතේ තියෙන එක විතරයි පරිස්සම් කරගන්න කියලා. එහෙම හාමුදුරනේ කියලා මං ආවා. දැන් ඇවිල්ලා මට ඕනේ මේ CD තැටිය මොකද්ද කියලා බලන්න. දැන් බෞද්ධ අපි විශ්වාසයක් තියෙනවනේ අම්මේ අපි මේ ආත්මේ උප්පත්තිය ලබන කලින් මොන හැම ආත්මයක හිටියා කියලා. නේද? අපි විශ්වාසයක් තියෙනවා මැරිලා කොහේ හරි අපි ගිහිල්ලා උපදිනවා කියලා විශ්වාසයක්ත් තියෙනවා. ඔයගොල්ලෝ අහලා තියෙනවද හිටපු ගමන් මේ රූපවාහිනී පත්‍රවල කියනවා මේ පෙර ආත්මවේ කියන පටන් ගන්න තියෙනවා ළමයි කියලා. ඔව්. ඔයගොල්ලෝ අහලා තියෙනවද මේ මනෝවිද්‍යාවට අනුව මෝහණය කිරීමෙන් පෙර ආත්මවේට අරන් යන්න පුළුවන් කියලා. ඒකත් අහලා තියෙනවා. දැකලා තියෙනවද? දැකලා නැහැ. මීට මාස කිහිපයකට කලින් අපි විහාරස්ථානයක මේ වගේ කටයුතු ක්‍රියාත්මක කරා යම් යම් හේතුන් නිසා. දැන් ඇමරිකාවේ හිටිය එක්තරා මනෝවෛද්‍යවරයෙක් රිච් කියලා තව නමේ කොටසක් තියෙනවා මේ වෛද්‍යවරයාට අවශ්‍ය වුණා නිරෝගිමත් වූ තරුණයෙක් වරගෙන මොහොම මෝහණය කළ පෙර ආත්මවලට අරන් යන්න කොච්චර යන්න පුළුවන්ද කියලා පරීක්ෂණයක් පවත්තා කොච්චර යන්න පුළුවන්ද කියලා පරීක්ෂණයක් කරන්න දැන් මේක කරන්න හදනකොටම ඇමරිකානු රජය මේක තහනම් කරා බෑ මෙයාගේ ජීවිතයට හානියක් වෙනවා එහෙනම් ඒක කරන්න එපා කියලා නැවැත්තුවා නමුත් මේ වෛද්‍යවරයා ගිහලා ඇමරිකානු ජනාධිපතිවරයා හමු වුණා කලින් හිටපු ජනාධිපතිවරයා හම්බෙලා කිව්වා මෙන්න මගේ හැකියාව මගේ දක්ෂතාවය මෙන්න මගේ මම මගේ දැනුම මට කරන්න දෙන්න හා කරන්න කියලා අවසරය දුන්නා දැන් මේ ඇමරිකන් ජාතික මනෝ වෛද්‍යවරයා ඇමරිකන් ජාතික නිරෝගිමත් වූ තරුණයෙක් වරගෙන මෝහණය කරනවා මේක තමයි මේ CD තැටිය තියෙන්නේ පැය දෙකයි විනාඩි 40ක් තියෙන CD තැටිය මේ වෛද්‍යවරයාට පුළුවන් වුණා මේ තරුණයව ඒ මෝහණය කරපු මොහොතේ ඉඳලා ජීවිතේ ආපස්සට වසර 2700ක් කරන් යන්න. මේක තමයි ලෝකේ කරපු විශාලතම මෝහණය කිරීම. වසර 2700ක් ඔහු ආපස්සට අරන් ගියා. දැන් මෙතනින් අම්මලා ගත්තට පස්සේ අපච්චිලා ගත්තට පස්සේ ඔබ වයස අවුරුදු 30 25 35 40 අය ඇති. ඔබට කිව්වොත් අවුරුදු 20ක මතක තියෙන දේවල් කියන්න කියලා කොච්චර තියෙනවද කියන්නේ.
සති ගණන් කියන්න පුළුවන් අවුරුදු 40ක 50ක් කෙනෙක් කියන්න ගියොත් මගේ මතක තියෙන කාලේ කියලා. දැන් 2700ක දේවල් මෙයා කියනකොට මතක තියාගන්න මෙයා එක තැනකදී මෙන්න මෙහෙම කතාවක් කියනවා. ඒක තැනකදී කියනවා ගෞතම නම් වූ නායකයෙක් ඉන්නෝ අය මම ඔහුගේ දේශනවලට සවන් දුන්න අය. මේ කවුරු ගැනද මේ කියන්නේ? තිලෝකුරු අමාමෑණී බුදු පියාණන් වහන්සේ කියන. එපා එදා අපේ බුදු පියාණන් වහන්සේ එදෙවුරම් වේරේ දේශනා කරපු ශ්‍රී සද්ධර්මය අද ඇමරිකාවේ ඉඳලා ඇමරිකන් ජාතිකෙක් අපූර්ව ලෙස කියන්න පටන් ගන්නවා. ඒකයි මං කිව්වේ මේ සීඩී තැටිය ලංකාවට ආවේ එකයි. අපේ හාමුදුරුවෝ බොහොම සූක්ෂම ලෙස ලංකාවට ගෙනාවේ. මේක උපන් ගේම මැරුවා. උපන් ගේම නැවැත්තුවා. උපන් ගේම අපි කියන වචනේ නම් ඩිලීට් කළාම දැම්මා. මම ඔබට කියන්න යන්නේ ඒකත් නෙමෙයි ඊටත් වඩා වැදගත් දෙයක්. මේ තිලෝගුරු අමාමෑණී බුදු පියාණන් වහන්සේ දෙවුරම් වේරේ දැකලා උන්වහන්සේගේ ධර්මය ශ්‍රවණය කළා. ඒවා දේශන අහපු ඇත්තෙක්. මෙයා වසර 2700ක් ආපස්සට යද්දී ඔයයි මමයි වගේ මනුස්ස ආත්ම ලැබලා තියෙන ආදරණීයම් මේ මනුස්ස ආත්ම හතරයි. මනුස්ස ආත්ම හතරයි ලැබලා තියෙන්නේ 2700ක් ආපස්සට යද්දී මේ බුදුරජාණන් වහන්සේ දැකලා බුදුහන්තුණගේ බණත් අහපු පින්වතෙක්නේ. අපි හිතමු එකාත් භවයකම අවුරුදු 100ක් ජීවත් වුණා කියලා. ඒත් අවුරුදු 400යි 2700ක් ආපස්සට යද්දී මෝ නිරේට වැටිලා නැහැ. නිරේට වැරුණා නම් අවුරුදු ලක්ෂ ගානකින් ගොඩ එන්න බෑ රත්තරන් අම්මේ හොඳට මතක තියාගන්න. ඔව් ප්‍රේත ආත්භවයන් පාඩි පොඩි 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 ත්‍රිසං ආත්භවයන් වල විතරයි ඉඳලා තියෙන්නේ. එතකොට මේ දෙවුරම් වෙහෙරේ ඉඳලා තිලෝගුරු අමාමෑණී බුදු පියාණන් වහන්සේගේ ධර්මයේ ශ්‍රවණය කරපු මේ පිං ඇත්තත් වසර 2700ක් ආපස්සට යද්දී මනුස්ස කියන ආත්ම උපරිම හිටියත් ඉඳලා තියෙන අවුරුදු 400යි නං රත්තරන් අම්මේ රත්තරන් අප්පච්චි මතක තියාගන්න ඔයාට මේ මනුස්ස ආත්ම ලැබිච්ච එකේ උපරිම ඵල නෙලා ගන්න ඕනි කාල සීමාව දැන් මේ ඇවිල්ලා තියෙනවා කියලා එකක්. අපි කීයෙන් කී දෙනාද මේ රටේ ලැබිච්ච මනුස්සකමේ වටිනාකම දන්නේ? මිනිසෙක් වශයෙන් ඉපදලා මිනිසුන් නැසන ලෝකෙක අපි ජීවත් වෙන්නේ. මිනිසෙක් වශයෙන් ඉපදලා තවත් මිනිසුන් නැසනවා බලන්න. ඔබ අතින් විනාශයට පත්වන ඔබ අතින් පීඩණයට පත්වන මේ මනුස්ස ජීවිතය ඔහුත් ගන්න නැත්තේ කොච්චර දුක් විඳලාද? කොච්චර අමාරු වෙන්නේ? මේ මේ දේවල් මිනිස්සු හිතන්නේ නැහැ. දැනෙන්නේ නැහැ. ඒ නිසා මම ඔබට යමක් මතක් කරනවා. කවදා හරි දවසක අපේ වෛද්‍යතුමනි මැෂින් එකක් නිර්මාණය කළොත් මේ මැෂින් එක ඔබගේ හાર્ට් එකට පපුවට අල්ලලා මේ පැත්තේ මල්ටිමීඩියා ප්‍රොජෙක්ටරයක් දාලා මෙන්න ඔයා ගියාත්මේ මිනිස්සෙක් කරන කරපු පින් ටික 1 2 3 4 කියලා පෙන්වන්න පුළුවන් මැෂින් එකක් හැදුවොත් අදර එකක් නැහැ හැදුවොත් කවුරුත් කොහෙවත් ඉන්න එකක් නැහැ දුවයි හැමෝම පන්සලට අපි කරු පින් ටික මදි කියලා. අද මේ ගමේ කවුරුත් ගෙවල් වල ඉන්න එකක් නැහැ. මේ පන්සල පිරීලා ඉදිරියලා අයයි එහෙම මැෂින් එකක් හදපු දවසට. හැබැයි මේ මිනිස්සුන්ට දැනෙන්නේ නැහැ හැගෙන්නේ නැහැ. ඒ නිසා තමයි අපේ හාමුදුරුවෝ කිව්ව කාරණාව මේ රටේ නිර්මාණය වෙලා තියෙන්නේ. තමුන්ගේ දරුවන්ට සියලු දේපළ ටික ලියලා දීලා දරුවෝ 1000 ගණක් 100 ගණක් ඝාතනය කරන්න පුළුවන් සිත් තියෙන මිනිසුන් මේ ලෝකේ ජීවත් වෙන්නේ. සිත් තියෙන මිනිසුන් මේ ලෝකේ ජීවත් වෙන්නේ. ඒ නිසා මම ඔබට මුලින්ම මතක් කරනවා රත්තරන් අම්මේ ලැබිච්ච මනුස්ස ආත්මය අපතේ හරින්න නම් එපා. තව මොහොතකින් අපි මිය යන්නට පුළුවන්. අද රාත්‍රියේ මිය යන්නට පුළුවන්. තව මාසිකකින් අවුරුද්දකින් මිය යන්න පුළුවන්. ඒ මොහොත තව තප්පරයකින්ද කියන්න බෑ. එහෙනම් මේ ලැබිච්ච මනුස්ස ආත්මය උපරිම ප්‍රයෝජනෙ ගන්න. ඒක මොහොතක් අපතේ හරින්නට එපා. ඒක මොහොතක් අපතේ හරින්නට එපා. අපි වගේ මිනිස්සු මේ ලංකාවේ මං හිතන්නේ කෝටි 2 ඉක්මවා ගිහින් තියෙනවා දැන්. මතක තියාගෙන රත්තරන් අම්මේ මුළු ලෝකෙම අපි වගේ මිනිස්සු ඉන්නේ කෝටි 700යි. මුළු ලෝකෙම ඉන්නේ කෝටි 700යි. ඒ කෝටි 700 ඇතුළට අපි වැටිලා තියෙනවා. ඒ කෝටි 700 ඇතුළට ඔයගේ කුසේ ඉන්න දරුවා වට්ටන්න ඔය අම්මලා දැන් සූදානමින් ඉන්නවා. මේ කෝටි 700 ගැන හිතනකොට මේ රටේ මේ ලෝකේ ඉන්න තිරිසන් සත්වයන් ගැන හිතන්න. ඇසට පෙනෙන නොපෙනෙන සත්වයන් ඉන්නවා. දියේහි ඉන්නවා. මේ සියලුම සත්ත්ව කොට සංඛ්‍යාව මිනිසුන් වගේ කෝටි ප්‍රකෝටි ගණක් ඉහළයි. නිරේ දුක් විඳින සංඛ්‍යාව තාම ගණන් කළා නැහැ කවුරුවත් ගණනය කළා නැහැ. බුදුරණවහන්සේ දේශනා කළා නැහැ. නිරේ ඉන්න සංඛ්‍යාව මේ කෝටි 700 වගේ 1000 ගණකින් කෝටි ගණකින් දෙගුණ තෙගුණ වෙලා ඉන්නවා. බ්‍රහ්ම ලෝකවල දිව්‍ය තලවල ප්‍රේත ආත්භවයන් වල ඉන්න සංඛ්‍යාව කොතෙක්ද කියලා ගණන් කළා නැහැ. හැබැයි වාට පුළුවන් වුණා මට පුළුවන් වුණා මේ 700 ඇතුළට කොහොම හරි එන්න කෝටි 700 ඇතුළට එකක් මතක තියාගන්න. මේ සංඛ්‍යාව කොතෙක්ද කියලා කිව්වොත් අද ඔබ උතුම් පුණ්‍ය කටයුත්තකට සහභාගී වෙලා තියෙනවා දායකත්වයේ ලැබලා තියෙනවා. මේක අපේ වෛද්‍යතුමනි අපිට දායක වෙනවා හැටියට මේකට 100%ක් සම්බන්ධ බැරි උතුම් පුණ්‍ය කටයුත්තක්. ඒ තමයි මොකද්ද මම ඔබට කිව්වා 1000 ගණන් මේ නිරයන් වල ප්‍රේත ආත්මවල බ්‍රහ්ම ලෝකවල ජීවත් වෙද්දී මනුස්ස ආත්මගත කෝටි 700 ඇතුළේ ඉඳද්දී මතක තියාගන්න මිනිස්සෙක් වෙන්න පින තිබිලා මව් කුසක් හොයාගන්න බැරුව සැරිසරන සංඛ්‍යාවත් මිනිස්සු වගේ කෝටි ප්‍රකෝටි ගණක් ඉහළයි.
මනුස්සයෙක් වෙන්න පින තියෙනවා. හැබැයි මව් කුසක් හොයාගන්න බෑ. මව් කුසක් හොයාගන්න බැරුව සැරිසරන සංඛ්‍යාවක් ඉන්නවා මිනිස්සු වගේ කෝටි ප්‍රකෝටි ගාණක් ඉහළේ. එහෙනම් ඒ මව් කුසක් සොයමින් යන මේ මව් කුසක් සොයමින් ඒ ලැබිච්ච පින මනුස්සත්වයේ ලබා ගන්න පින ලැබිලත් මව් කුසක් සොයමින් යන ඒ ඇත්තන්ට ඔබේ මව් කුස ඉඩකඩ ලබා දීම තරම් පුණ්‍ය කටයුත්තක් මේ සංසාරේ කොතනකවත් නැහැ. ඒකයි මං කිව්වේ අපේ මහත්වයෝ අපි ඒක දායක වුණා විතරයි. හැබැයි මේ අම්මලා ඒකේ ඍජු දායකත්වයේ ලබලා තියෙනවා. ඔබ ඉතාමත්ම උතුම් පුණ්‍ය කටයුත්තකට සම්බන්ධ වෙලා තියෙනවා. මේ මමකට ඒ ආත්ම භවයකට ඔබ ඉඩ දීලා තියෙනවා ඔබේ ශරීරේ. මතක තියාගන්න ඔබගේ කුසෙන් බිහිවිච්ච මොහොතේ ඔබේ කුස පිළිසිඳගත්ත මොහොතේ විතරයි ඔයාගේ පුතා හෝ එක දුදු වෙන්නේ. ඊට පෙර ඔබේ නොවෙන්නට පුළුවන්. දැන් ඔබට ඇතිවලා තියෙන ආකල්පයකනේ. මේ මගේ දුව. මේ මගේ පුතා. මේ ආකල්පය ඇතිවලා තියෙනවා. ඒක දායකත්වය ඔබ ලබා දීලා තියෙනවා. ඒ නිසා මතක තියාගන්න මේ උතුම් පුණ්‍ය කටයුත්තේ ඔබේ මහා විරුවෙක් හැටියට සඳහන් කරන්නට පුළුවන්. එහෙනම් මම ඔබට මේ මුලින්ම මතක් කරන්නේ කරුණා කළා. මේ මනුස්සාත්මේ නම් අපතේ හරින්න එපා එක තප්පරයක්. තප්පරයක් අපතේ හරින්න බා අපේ හාමුදුරුවෝ ඒක තමයි මේ කටයුත්ත ඔබ දායක කරගෙන තියෙන්නේ. මොකද ආපහු මේ සංසාරේ කොතනකින් අපි ගිහින් වැටෙද්ද දන්නේ. අපේ හාමුදුරුවනේ මම පාසල් යන කාලේ හිටියා වගේ පාසල් මිත්‍රයෙක්. බුදුදහමට බොහොම ලැබි. අපි පුංචි කාලේ ඉඳලා බුදුදහමත් එක්ක තමයි පන්සලේ හාමුදුරුවොත් එක්ක තමයි ජීවත් වුනේ. මගේ මිත්‍රයා රැකියාවක් කරන්න ගියා මේ අරාබි කරේ රටකට. මේ රටේ බුදුදහම අදහන තහනම්, ආගම අදහන තහනම්, බුද්ධාගම අදහන තහනම්. හැබැයි අපේ මගේ මිත්‍රයා බුදුහාමට හරි ආදරේ නිසා එයාගේ ලැප්ටොප් එකේ බුද්ධ පින්තූරයක් තියෙනවා. උදේ පාන්දර වැඩට යන්න කලින් අම්මේ මේ ලැප් එක ඔන් කළා. මේ බුද්ධ වන්දනාව සිද්ධ කළා එයා යනවා මේකට. හවස නිදා ගන්න කලින් එයා කරන්නේ මේ ලැප් එක ඔන් කළා. ඒ බුදු ප්‍රුවට වන්දනා කරලා නිින්දට යනවා. ඉරටේ පාලකයන්ට මේක දැනගඩ ලැබුණා. ඒක අවස්ථාවක මේ බුද්ධ වන්දනාව සිද්ධ වෙන අවස්ථාවේ මේ පාලකයෝ මොහොව අත්අඩංගුවට ගත්තා. බුදුරජාණන් වහන්සේට උදේ හවස වන්දනා කිරීමේ වරද ඔහුගේ අත් දෙකම මෙතනින් කපලා දැම්මා. අද ලංකාවට ඇවිල්ලා තිනවා අපේ හාමුදුරනේ අත් දෙකම නැහැ මගේ පාසල මිත්‍රයා. එහෙනම් බුදු හාමුදුරුවන්ට වැඳලා පස්සේ අත් කපන ලෝකේ රටවලු තියෙනවා කියන එක හොඳට මතක තියාගන්න. එහෙම රටවල් තියෙද්දි මේ පින් බිමේ ඔබ මිනිස්සෙක් කියලා උප්පත්තිය ලැබලා තියෙන්නේ මොන තරම් පිනක් ඔබ සතුව තියෙනවද කියලා හිතන්න. මොන තරම් සතුටක් ඔබ සතුව තිබෙනවද කියලා බලන්න. මේ බුදුහාමුදුරන්ගේ ධර්මයේ කියන කාලෙක ඔබ උපත්තිය ලැබුවා. තව අවුරුදු 5000කින් පස්සේ උපත්තිය ලැබුවා නම් මේ අපේ හාමුදුරුවෝ දකින්න ලැබෙන්නේ නැහැ. මේ වගේ උතුම් කටයුත්ත ඔබට දකින්න ලැබෙන්නේ නැහැ. එහෙනම් ඔබ ගොඩක් පින් කරලා තියෙනවා මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පවතින කාලෙක. හැබැයි ඔබ උපත්තිය ලැබුවා නම් මම අර කිව්ව බුදුහාමුදුරුවෝ වන්දනා කරලා අත්කපන රටක අද මෙවැනි දෙයක් ඔබට දකින්න ලැබෙන්නේ නැහැ. මේ බෞද්ධ දේශයේ උපත්තිය ලැබුවා. ඔබ බෞද්ධ මවකට කුසක බෞද්ධ අප්පච්චි කෙනෙකුට දාව ඉපදුන්න ඔබ මහා වාසනාවන්ත වෙලා තියෙනවා. වාසනාවන්ත වෙලා තියෙනවා. බලන්න නිකන් හිතලා බලන්න. මේ දේශයේ මොනතරම් බුදුරන් වහන්සේගේ ධර්මයට ගරහන් ඒ ආගම අදහන්න පිනක් නැති ඇත්ත කොච්චර ඉන්නවද මේ දේශයේ? ඒ අතරින් ඔබ මොනතරම් වාසනාවන්තයිද? ඒ අතරින් මේ භවයේ මව් කුසක් සොයමින් සැරිසරන ජීවිතයකට ජීවයක් ලබා දුන්න ඔබ මොනතරම් වාසනාවන්තද? මේ මව් කුසක් පිළිසිඳ දරාගත්ත අම්මාවරුන් සියලු දෙනා නෙමෙයි අපේ හාමුදුරුවෝ කැඳවලා තියෙන්නේ. බලන්න ඒ 136ට ඔබ ආවේ රත්තරන් අම්මේ ඔබ මොනතරම් වාසනාවන්ත. ඒ නිසා මම ඔබට මතක් කරනවා ජීවිතේ දැන් ඔබ ඇවිල්ලා තියෙන නිවන දොරටු අභියසර රත්තරන් මතක තියාගන්න. මේ නිවන දොරටු අභියස ඉඳලා ආපහු අපිට නිරයට නම් වැටෙන්න බෑ රත්තරන්. පෙරුම් පුරලා ආත්ම ගානක් මහා පාප සංසාර ගමනේ දුක් විඳලා දැන් ඔබ ඉන්නේ නිවනේ දොරටු අභියස. කරුණා කළා නිරයට වැටෙන්න එපා. මම්ම විදේශනේ පටන් ගන්න කලින් ඔබට මතක් කරන්නේ මේ මනුස්ස ආත්මේ උපරින් ප්‍රයෝජනේ ගන්න. මනුස්ස ආත්මේ නැත්තම් අපිට අඬන්න වෙනවා. අවසාන මොහොතේ තිලෝගුරු අමාමෑණී බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා කෙනෙක් කල්පනා ශක්තිය ඇතුව මරණයටපත් වෙනවා නම් ඔහුට චිත්‍රූප පහක් මැවි පේනවා කියලා. චිත්‍රූප පහක්. මොකද මේ චිත්‍රූප පහ? බුදුරණාහි දේශනා කරනවා කෙනෙක් මරණාසන්න වෙලාවේ ගිනි තෙල් දුටුවොත් සමහරු මරණාසන්න වෙලාවේ කෑ ගහනවා දැකලා තියෙනවා. අනේ මාව පිච්චෙනවා පුතේ පිච්චෙනවා වරෙන් වතුර ටිකක් ගෙනින් කියලා කෑ ගහනවා. බුදුරණාහි දේශනා කරනවා මරණාසන්න වෙලාවේ කෙනෙක් ගිනි තෙල් දුටුවොත් ඔහු මරණින් පස්සේ නිරේ උප්පත්ති ලැබනවා අය. බුදුරණාහි දේශනා කරනවා කෙනෙක් මරණාසන්න වෙලාවේ අඳුරක් දුටුවොත් සමහරු මැරෙන්න මේ මොහොතේ කියනවා කොහ මගේ ලොකු පුතා පේන්නේ නැහැ, පොඩි එකා පේන්නේ නැහැ, ලොකු කෙල්ලේ පේන්නේ නැහැ, වරෙන් ළඟට වරෙන් පේන්නේ නැහැ කියලා කෑ ගහනවා මැරෙන්න මොහොතේ.
බුදුරණන් දේශනා කරනවා මරණාසන්න වෙලාවේ යමෙක් අඳුරක් දොටුවොත් ඔහු මරණින් පස්සේ උප්පත්ති ලැබන්නේ ප්‍රේතාත් භවයන් වල කියලා. කෙනෙක් මරණාසන්න වෙලාවේ ගස්වැල් දොටුවොත් ඔහු මරණින් පස්සේ තිරිසන් ආත් භවයක උප්පත්ති ලැබනවා අය. කෙනෙක් මරණාසන්න වෙලාවේ මස්වැදල් දොටුවොත් ඔහු මරණින් පසු මනුස්සාත්මක උප්පත්ති ලැබන්නේ කෙනෙක් මරණාසන්න වෙලාවේ දිව්‍යාංගනාවක් දොටුවොත් ඔහු මරණින් පස්සේ දිව්‍යතලයක උප්පත්ති ලැබන්නේ. දැන් මේ බුදුහාමුදුරුවෝ මේක අපූර්වවට කියලා තියෙනවා. දැන් අදත් ඔබට මම මතක් කරා මේක මෙතනදී. ඇයි මම මතක් කරේ? මේක මරණාසන්න වෙන්න කලින් ඉගෙන ගන්න ඕනේ හින්දා. දැන් ඔබට මරණාසන්න වෙලාවේ මරණ මංචකේ ඔබ හුස්ම රොද ඔබ ශරීරයට ගත්ත හුස්ම රොද පිට කරන්න බැරුව ඉන්න වෙලාවේ අන්න ඒ මොහොතේ ඔබට ගිනි දැල් දුටුවොත් අන්න මතක් වේ එදා අපේ හාමුදුරුවෝ මේ වගේ වැඩසටහනක් තිබ්බා. කොහෙද ද පොලිස් කාර්යයක් ඇවිල්ලා කිව්වා ඒ මරණාසන්න වෙලාවේ ගිනි දැල් දකින්නේ අනේ අපායටයි අනේ දෙවියනේ මට තව පාසයක් කල් දෙන්න කියලා ජීවිතේ මාසයක් දික් කරගන්න බෑරත්තරන්. මම ඔබට මේ මතක් කරන්නේ ගිනි දැල් දකින්න කලින් ලහි ලහියේ ගමන සූදානම් වෙන්න අපේ හාමුදුරුවෝ මේ කරන කැපකිරීම මෙසේ කරනවා නම් ඔබට කරන්න මහා කාර්යයක් තිබෙනවා. මේ ලොකු දායකත්වයක් අපේ හාමුදුරුවෝ දෙනවා. අපේ හාමුදුරුවෝ පන්සලට වෙලා දෙන දානයක් කාලා අනුභව කළා. ඊට පස්සේ උන්වහන්සේට බණ පදයක් කියාගෙන ඉන්න තිබුණා. දැන් එතනින් එහාට ගිය කාර්යභාරයක් කරද්දී ඇයි ඔබ නිහඬ? තවත් අපිට නිහඬ වෙන්න බෑ ජාතියක් හැටියට. ඒ නිසා කරුණා කරලා ඔය කුසේ ඉන්න දරුවට මේ සාර ධර්ම ටික එළියට ආපු සැනින් කියලා දෙන්න. මේක අපි කළ යුතු කාර්යභාරයක්. මේක නොකර හැරියොත් අපි අඬන්න වෙනවා. මරණාසන්න වෙලාවේ ගිනිදැල් අඳුර දකින්න සිද්ධ වෙනවා කියන එක මම ඔබට මේ මොහොතේ විශේෂයෙන් මතක් කරන්නට ඕනි. මනුස්සාත්මය පිළිබඳවයි මම මේ කතා කරේ. මුලින්ම මේ ටික නොකියා මොන තරම් දේශන තිබ්බත් වැඩක් නැහැ. අහනවා අපේ හාමුදුරුවෝ ආරාධනා කරපු නිසා මම මෙහෙනම් බොහොම හොඳ පිරිසක් ඉන්නවා. මොකද මේ වගේ හාමුදුරුවොත් එක්ක සංසාර ගමන යන්න තියෙනවා නම් ඒකත් මහ පිනක්. මම නම් මේ පින්දහම් කරලා ප්‍රාර්ථනා කරන්නේ දෙකයි. ජීවිතේ අවස්ථා දෙකයි. යාන වාහන සැප සම්පත් මිල මුදල් තට්ටු ගණන් බිල්ඩින් නෙමෙයි. සංසාර ගමනේ උපදිනකොට අපිට ලැබිය යුතු දෙකක් තිබෙනවා රත්තරන්. ඒ තමයි එකක් නිරෝගීකම. නිරෝගීකම කොයි තරම් සල්ලි තිබුණත් කොයි තරම් බලපුලුවන් කාර්කමක් තිබුණත් වැඩක් නැහැ. රෝගී වුණාන් පස්සේ අපේ වැටෙනවා අපේ වෛද්‍යතුමා ඕන තරම් අද්දකින් ලැබලා ඇති. එහෙනම් නිරෝගීකම මේ පෙර සංසාර ගමනේ ලබාගත යුතු එකක්. දෙවෙනි එක තමයි කල්යාණ මිත්‍ර සේවනයේ කල්යාණ මිත්‍රයෙක් කියලා වෙන්නට ඕනි ජීවිතේ. මෙන්න මේ දෙක මිනිස්සෙකුට ලැබුණාන් ඒ සංසාරේ හොඳ තැනකට යන්න පුළුවන්. ඒ නිසා අපි ඔබට ප්‍රාර්ථනා කරන්නේ අපි ඔබට මතක් කරන්නේ ඔය කුසේ ඉන්න දරුවට මෙන්න මේ ටික හඳුන්වා දෙන්නට අපි වැඩසටහනක් ක්‍රියාත්මක කරන්න පුළුවන්. අද මම ඔබට එකක් කියන්නම්. මම දවසක් යනවා අපේ හාමුදුරනේ මේ වගේ වැඩසටහනකට. එතනත් තිබුණේ පළවෙනි දරුවා වෙලා දෙවෙනි දරුවා. අම්මයි අප්පච්චි මෙහෙම වාඩි කරලා තිබුණේ හොම ළඟ ළඟ. වැඩසටහන ඉවර වුණාට පස්සේ එක තාත්තා කෙනෙක් මගේ ළඟට එනවා. ඇවිල්ලා කියනවා නන්දන මහත්තයා මේ මගේ දෙවෙනි දරුවා හම්බෙන්නේ අපේ නෝනට. මට මගේ පළවෙනි දරුවා හම්බ වෙන්න හිටියා. එයා රජයේ සේවකයෙක් අපේ මහත්තයෝ. සේවේ නිමා වෙලා හැමදාම ආවා. ඇවිල්ලා මෙයා මොකද කරන්නේ තමුන්ගේ නෝනගේ නිරාගෙන ගිය කුසගාව හිස තියාගෙන පුංචි සින්දුවක් කියනවා. හරි සතුටුයි. ලෝකේ දකින්න තියෙන ලස්සනම දර්ශනේ නේ මේක. මම දන්නේ අපේ හාමුදුරුවෝත් ඒක තමයි මමත් දකින්නේ මේ ලෝකේ ලස්සනම දර්ශනය තමයි මේ දැස් පිං කරලා තියෙන ගර්භණී මමක් දකින්න එක. ඒ තරම් වාසනාවක් අපි ලබලා තියෙනවා. දැන් මේ අප්පච්චි ඇවිල්ලා හැමදාම අර අම්මගේ කුසගාව ඉඳගෙන සින්දුවක් කියනවා. මට ඉතින් සින්දු නම් කියන්න තේරෙන්නේ නැහැ. සිරස සුපර් ස්ටාර් එකට ගියා මට තව පුරුදු වෙලා එන්න කියලා කිව්වා. දැන් එතෙන්දි කියනවා ඒ සින්දුවේ කියනවා මගේ රත්තරම් පුතේ කියලා ඔන්නම සින්දුවක් කියන්නේ. රත්තරම් පුතේ කියලා. මෑ හැමදාම වැඩ ඇරිලා ඇවිල්ලා මේ අම්මගේ කුසගාවයි ඔලුව තියාගෙන මේ සින්දුව කියනවා. අපේ හාමුදුරනේ දසමාසයකට පස්සේ දරුවා බිහි වුණා. දියණියක් දුවෙක්. ඉස්සර කිව්වේ රත්තරම් පුතේ කියලානේ. දැන් මේ තාත්තා මොකද කරන්නේ පොඩි කෙල්ල වතේ තියාගෙන නිදි කරවන සින්දුවක් කියලා. අර සින්දුවම අර පුතේ කියන කැලේ දුවේ කියනවා. මගේ රත්තරන් දුවේ සින්දුව කියලා. කෙල්ල ටික ටික උස්මහත් වුණා ලොකු වුණා. හැබැයි කෙල්ලට හැමදාම හවසට නිදාගන්න රෑ නිදාගන්න අප්පච්චි මේ සින්දුව කියන්නම ඕනේ. දවසක් මේ ලොකු කෙල්ලව උකුලේ තියාගෙන ඔළුව අත ගගා මේ අප්පච්චි නිදි කරවන සින්දුව කියනක. ඒ කියනකොට මේ කෙල්ල අප්පච්චිගෙන් අහනවා මෙන්න මෙහෙම අප්පච්චි අපචෝයි සින්දු ඉස්සර කිව්වේ මගේ රත්තරන් පුතේ කියලානේ. මං ආසයි අපච්චි පුතේ කියනවට. ඇයි අපච්චි දුවේ කියන්නේ? දැන් මේ අපච්චි මගේ ළඟට ඇවිල්ලා අහනවා අපේ හාමුදුරනේ බුදු මහත්තයෝ මේ දරුවා ඉපදුනාට පස්සේ අද මේ වෙනකන් එක මේක දවසක්වත් මං පුතේ කියලා නැහැ. කුසේ ඉන්න කාලේ විතරයි පුතේ කියලා කිව්වේ.
දුවේක් නිසා මං කිව්වේ දැන් දුවේ කියලා. කොහොමද නන්දන මහත්තයා මේක දන්නේ? මතක තියාගන්න. ඔබේ කුසේ ඉන්න දරුවා අද මේ හාමුදුරුවෝ කරන උතුම් කාර්ය බහර්ය බොහොම අපූර්වස බලාගෙන ඉන්නවා කියන එක හොඳට මතක තියාගන්න. අපේ වෛද්‍යතුමලා මේ පිළිබඳ හොඳට සාක්ෂි දරයි. මාස 6ක් 7ක් 8ක් යනකොට සියලු දේවල් දරුවන්ට පේනවා. සියලු දේවල් දරුවන්ට පේනවා. මෙතන ඉන්න රත්තරන් අපච්චිලා ඇවිල්ලා ඉන්නේ අපච්චිලට මම මතක් කරන්නේ අපේ මහත්තයා මං කිව්වන් පස්සේ මං ඇහුවා මහත්තයෝ අපච්චිලා තැවිල්ලා ඉන්නදෝ මතක තියාගන්න. අපච්චි ඔයාගේ කුසේ ඉන්න දරුවා ඔයා කරන ටික හොඳටම බලාගෙන ඉන්නවා. හොඳටම බලාගෙන ඉන්නවා. මේ කුසේ ඉන්න කාලේ ඉඳලම අපච්චිව ප්‍රතික්ෂේප කරන වැඩවලට නම් කරන්න එපා මගේ රත්තරන්. කුසේ ඉන්න කාලේ ඉඳලම තමුන්ගේ ආදරණීය අපච්චිට වෛර කරන වැඩකට දරුවෙක් නිර්මාණය කරන්න එපා. එහෙම වැඩක් ඔබ කළොත් අපේ හාමුදුරුවෝ මේ කරන කාර්යයෙන් වැඩක් වෙන්නේ නැහැ. හාමුදුරුවෝ බලාපොරොත්තු වෙන්නේ ඔබට මේ මේ භාණ්ඩ ටික දීලා යවන්න නෙමෙයි. බලාපොරොත්තු වෙන්නේ ධාර්මික දරුවෙක්, බෞද්ධ දරුවෙක්, කොන්ද කෙලින් තියෙන දරුවෙක් මේ රට නිර්මාණය කරන්න. ඒක බිහි කරන්න නම් අපච්චි ගේ ඇතුළේ යහපත් පරිසරයක් ගොඩනගන්නට ඕනි. ගොඩනගන්නට ඕනි. රත්තරන් අපච්චිලට වැඳලා කියන්නම්. මගේ බුදුන්ට වැඳ දෑතින්, මගේ අම්මට අපච්චිට වැඳ දෑතින් කරුණා කරලා අපච්චි මම මේ කියන්නේ ඔබගේ නෝනගේ කුසේ ඉන්න දරුවා සැබෑවටම ඔයාගේ දරුවා කියලා ඔබ ආදරය කරනවා නම් කරුණා කරලා අපච්චි මෙතෙක් කාලයක් ඔබ අරක් උබමින් හිටියා නම් කරුණා කරලා මේ දරුවා බිහි වෙනකන්වත් රත්තරනේ හවස ගෙදරට අරක් උබීලා නම් එන්න එපා. පොඩි එකක් කුසේ ඉඳලා ඔක බලාගෙන ඉන්නවා. කුසේ ඉඳලා බලාගෙන ඉන්නවා. මගේ රත්තරන් අපච්චි සිගරට් එක දුම් වැටිය බිව්වා නම් කරුණා කරලා මේ දරුවා බිහි වෙනකන්වත් මේක නවත්තන්න මගේ රත්තරන් අපච්චි. එහෙම නැත්නම් ඔය දරුවා ඔබේ කියලා කියන්න එපා. කියන්න ඔබට අයිතියක් නැහැ. කිසිසේත්ම අයිතියක් නැහැ. බොරුවට අපච්චි කියලා යාන වාහන ටිකක් දීලා මෙන්න මගේ දේපල ටික තොපි ගනිල්ලා කියලා දරුවන්ට මේ ටික දුන්නට වැඩක් නැහැ රත්තරන්. මහා පාරේ හිඟා කෑවත් පේමන්ට් එකේ පොල් කට්ටක් තියාගෙන හිඟා කෑවත් වටිනවා. යහපත් දරුවෙකුට හොඳ දර්ශනයක් දීලා ඔබට ජීවත් වෙන්න පුළුවන් නම්. ඒ නිසා වැඳලා කියන්න කරුණා කරලා. අපි අතින් වැරදි වෙන්න පුළුවන්. අඩුපාඩුකම් වෙන්න පුළුවන්. හැබැයි එතනින් මිදෙමු. එතනින් මිදෙමු. දැන් අපේ හාමුදුරුවනේ ඔය මේ ඉස්සර දැන් නම් ඒක නෑ. ඉස්සර තියෙනවා මේ මම පොඩි ප්‍රශ්නයක් අහන්නද? මම කතා කරන එකත් හරිනේ අපේ හාමුදුරුවනේ. මේ ඔබේ කුසේ දරුවා කොච්චර කාලයක් ඉන්නවද? ඔබේ කුසේ දරුවා කොච්චර කාලයක් ඉන්නවද? ඈ මාස නම් ඈ නමේ වෛද්‍යතුමත් ඉන්නවනේ. හරි නමයි ගියමුකෝ. දැන් ওই දරුවා ඔන්න බිහි වෙනවා. ලොකු වෙනවා. මොන්ටිසෝරි එහෙම යනවා. අම්මට වඳින ගාතාව අපි කියලා දෙනවා. නේ? අම්මට දෙන ගාතාවේ මොකද්ද කියන්නේ? දසමාසේ උරේකත්වා පෝසීදී උද්ධිකාරණ. දසමාසේ උරේකත්වා. දසමාසයක්. අම්මලගෙන් ඇහුවාම කියනවා මාස නාමයක්. දරුවෝ ඔබෙන් ඇවිල්ලා අහනවා අම්මේ මං අම්මගේ කුසේ කොච්චර කල් හිටියාද? මාස නාමේනි පුතේ. එහෙනම් අම්මේ ඇයි දසමාසේ උරේකත්වා කියලා කියන්නේ? ඕන නැති ප්‍රශ්න අහන්න තුන්නර හෙට කියලා වැඩක් කරගනින් කියලා අපි වෙන්නලා වන්නනවා. නේ? ඇයි මේ දසමාසේ කියලා කියන්නේ? මම මේ මගේ විදේශිනේ අමතරව මම මේ ඔබෙන් ඔබේ ওই දරුවා ප්‍රශ්න කරනවා. මේ ඉස්සර අපි වගේ නෙමෙයි දැන් ඉන්න පැටව්. ප්‍රශ්න කෝටියයි. දැන් මෙහෙම ප්‍රශ්නයක් ඇහුවා මොකද්ද උත්තරේ? මොකද? කොහොමද දසමාසේ වෙන්නේ? දින නම් කීයද දින? ඔව්. දින නම් කීයද? දින 280යි. අපේ හැමදෙරුනේ මේ පළවෙනි දරුවා නෙමෙයිනේ නේද? තුන්වෙනි දරුවානේ. දින 280ක්. එහෙම වෙන්න පුළුවන්. කොහොමද මේ දසමාසය කියලා කිව්වේ? මම තේරුම් කරලා දෙන්නම් දසමාසයේ උරේකත්වා. කොහොමද මේක හැදුනේ කියලා. මේ ඉගෙන ගන්න ඕන නිසා දරුවන් ඇහුවොත් කියා දෙන්න එපා. කොහොමද දසමාසය කියලා කියන්නේ කියලා. ඉස්සර අපේ රටේ තිබුණේ දුරුදු නවන් මැදින් බක් වෙසක් පොසොන්. ජනවාරි පෙබරවාරි නෙමෙයි ඒව සුද්ධ දුන්නේ. අපිට තිබුණේ පෝයම් පෝයට තමයි වර්ෂයක් මාසයක් පෙන් වෙලා ගියේ. පෝයක් එන්නේ දින 28කට වරක්. දින 28කට වරක්. එතකොට මේ 28 ඒව 10ක්, පෝය 10ක්. පෝය 10කට තමයි අපි දසමාසයක් කියලා කිව්වේ. පෝය 10කට. පෝයක් එන්නේ දින 28කට වරක්. එතකොට 28 වැඩි කිරීම 10 280යි. පෝය 10කට තමයි අපි මේ කිව්වේ දසමාසයේ උරේකත්වය.
මේ ඉගෙන ගන්න ඕනේ නේද මම මේ පොඩ්ඩක් මතක් කියලා කිව්වේ නැත්නම් පොඩි එක ඇහුවාම උත්තර දෙන්න එපා කොහොමද වෙන්නේ කියලා රයිට් දැන් ඉස්සර අපේ අම්මලා ඔය දරුවා හම්බ වෙන්න මාස 5ක් 6ක් විතර වෙනකොට මොකද කරන්නේ නෝනාගේ මහා ගෙදරට ගිහින් අල්ලනවා නේද නෝනාගේ මහා ගෙදරට ගිහින් අල්ලනවා බබා හම්බ වෙන්න කිට්ටු වෙනකොට මාස 5ක් 6ක් විතර ගියාට පස්සේ නෝනාගේ මහා ගෙදර දැන් නම් ඉතින් එහෙම යවන්නේ නැහැ මහත්තයා කියනවා අනේ මගේ රත්තරන් ඔයා නැතුව ඉන්න බෑ ඉන්න මෙහෙ ඉන්න කියලා කියනවා දැන් ඉස්සර ඒ මාස 6ක් විතර පයින්කොට ඇයි මහා ගෙදරට අරින්නේ මේ කාල සීමාව මාස 6 7 වෙනකොට දරුවට පේනවා කලලේ ඉඳන් සියලු දේවල් එහෙනම් දරුවට යහපත් දේ දකින්න තියෙන්නට ඕන යහපත් දේ දකින්න තියෙන්න ඕන දැන් එතකොට මේ ගෙදර මේ කාල සීමාව ඇතුළත මේ නිවසේ ඉන්නකොට මේ තියෙනවනේ පොඩි හුටපටයක් නැන්දම්මගේ ලීලි ගිහ හුටපටේ කියලා එකක් බැලි වෙලාවත් නැන්දම්මගේ වචනකින්වත් හිතරි දුනොත් ඒකත් හොඳ නැහැ කොසේ ඉන්න දරුවට ඒ නිසා හිත සතුටු කරන්න ඕනි නිසා අරිනවා අම්මගේ ගෙදරට අම්මා කවදාවත් විනාශකම් කරන්නේ නැහැ හිත සතුටින් තියන්න ඕනි නිසා අම්මා ගාවට ගියාට පස්සේ බිත්තරයක් තම්බන්න හැදුවත් කියනවා හා හා පුතේ බිත්තර තම්බන්න හොඳ නැහැ මං තම්බල දෙන්නම් තෝ ගිලහන් කියලා අම්මා තමයි තම්බල දෙන්නේ එහෙමවත් වෙනසක් කරන්න ඉඩකඩ දෙන්නේ නැහැ ඒ මොකද එහෙම කියන්නේ මේ කාල සීමාව ඇතුළත යහපත් දේ දකින්නට ඕනි ඒ හින්දා තමයි අපි කියන්නේ ওই කාල සීමාව ඇතුළත පුළුවන් තරම් ආගමික වැඩසටහන් කරන්න පන්සලට යන්න බෝධිය වඳින්න බුද්ධ වන්දනාව කරන්න මේ ටික දකින්න ඕනි මේ දරුවෝ මේ ටික දැක්කට පස්සේ තමයි යහපත් දරුවෙක් නිර්මාණය වෙන්නේ ඒ නිසා මේ අපරාධ විද්‍යාව හදාාරනකොට අපරාධ විද්‍යාවේ කියනවා අපරාධ කරුවෙක් බිහිනවන්න කාරණා තුනක් ඒ කාරණා තුනෙන් එකක් තමයි මෙන්න මේ මාස 7 8 දී දරුවට යහපත් දේ දකින්න දෙන්න යහපත් දේ දකින්න දෙන්න ඒ වෙලාවේ නරක දේවල් දුටුවොත් ඒ දරුවා අපරාධ කාරයෙක් වීමේ ප්‍රවණතාවය වැඩි ඒකින්ද තමයි අපි කියන්නේ යහපත් දේ දකින්න දෙන්න කියලා ඒක තමයි අපි හමුදුරු මේ කරන්නේ මේ වැඩසටහන ඔබගේ හිත සතුටු කරලා ඒ නිසා මම ඔබට මතක් කරන්නේ කරුණා කළා මේ කාල සීමාව ඇතුළත මගේ ආදරණීය අපච්චි අම්මා මෙන්න මේ දරුවාට යහපත් දේ දකින නිවස ඇතුළේ සකස් කරලා දෙන්න නැත්නම් දරුවා උපදින්න කලින් අපච්චිව ප්‍රතික්ෂේප කරනවා අපේ වැඩිහිටි නිවාසයක් තියෙනවා අපේ හමුදුරුනේ කලවන්න මීපාගම් ඥානෝදය පදනම මේතදී වැඩිහිටි නිවාස ඔගොල්ලෝ පොඩ්ඩක් ඒ වැඩිහිටි නිවාසයක ගිහිල්ලා ආ වැඩිහිටි අම්මලගෙන් ගිහින් අහන්නකෝ වැඩි හරියක් දරුවෝ තමයි ගෙනලා වැඩිහිටි නිවාසයට දාලා ගිහින් තියෙන්නේ. දැන් මෙයාගෙන් ඇහුවොත් එම අම්මේ ඔයා ඔයාගේ දරුවා මෙතනට ගෙනත් දෙනකොට ඔයාගේ දරුවාගේ වයස කීයද? අනිවාර්යෙන් 35ත් 45ත් අතරමයි. 35ත් 45ත් අතර. චූටි කාලේ ඔය කුසේ ඉන්න කාලේ අපච්චි පිළිබඳ වැරදි දර්ශනයක් දුටුවොත් අම්මා පිළිබඳ වැරදි දර්ශනයක් ඔය කුසේ ඉන්න දරුවා දුටුවොත් ඒකේ ඵල විපාක එයා එලිදක් වන්නේ වයස අවුරුදු 35න් පස්සේ මේක අපරාධ විද්‍යාව අනුව බොහොම අපූර්ව ලෙස නිර්මාණය කරලා තියෙන දෙයක් වයස අවුරුදු 35 පයින්නකොට එයාට අම්මා අප්පච්චි පා වෙනවා අනේ වැඩිහිටි නිවාසවලට තල්ලු කරලා දාන්නේ ඒ වයස් සීමාවේ අවුරුදු 20 25 දී නෙමෙයි අවුරුදු 50 60ක් වෙලත් නෙමෙයි 35ත් 45ත් අතර තරුණයෝ තමයි තමුන්ගේ අම්මලා අප්පච්චිල වැඩිහිටි නිවාසවලට දාන්නේ මේක අනිසි ප්‍රතිඵලය ඒක නිසා මතක තියාගන්න මේ කුසේ ඉන්න දරුවට නම් යහපත් දේ දකින්න දෙන්නම ඕනි යහපත් දේ දකින්න දෙන්න නිවස ඇතුව. ඒකයි මම අප්පච්චිලට කිව්වේ කරුණා කරලා. ඔයාලට මුළු ජීවිත කාලෙම මම තව පොඩකින් ඒ ගැන කියනනම් ජීවිත කාලෙම ඔබට පුළුවන් නම් මේ දුරාචාරයෙන් මිදෙන්න ඒක ඉතාමත්ම වටිනවා අඩුම ඔසෙන් මේ දරුවක් කුසෙන් බිහි වෙනකන්වත් අප්පච්චිලා යහපත් දේ නිවස ඇතුලේ නිර්මාණය කරන්න. හොඳ දේ දකින්න දෙන්න. මේක නොකරොත් අපි හාමුදුරන්ගේ උත්සාහයේ ප්‍රතිඵලයේ වැඩක් නැහැ. ප්‍රතිඵලයේ වැඩක් නැහැ. ඒකයි අපි හාමුදුරුවෝ මේ සියලු වැඩසටහන් ඒක අබද්ධව යන්නේ. හාමුදුරන්ට තිබුණ වෙතෙන්ට ගෙනල්ලා මේ තෑගි ටික දීලා ඔබ හිත සතුටු කරලා අරින්න. හැබැයි උන්වහන්සේත් මේ වේදිකාවට නැගලා අපූර්ව ලෙස වචන කීපයක් හරි කතා කරලා ත්‍රිකුණා මලේ ඉඳලා අපිවත් ගෙන්නලා ඔබත් එක්ක සාකච්ඡා කරන්න රත්තරන් ඔබගේ දරුවට මේ ටික විතරක් මදි යහපත් දේවල් නිර්මාණය කරන්න හොඳ මනසක් නිර්මාණය විය යුතු නිසා කියලා. ඒ නිසා ඒක කරන්න පුළුවන් ඔබට පමණයි. අම්මට අපච්චිට පමණයි. ඒ නිසා ඒක කරන්න. හාමුදුරුවන්ගේ මේ ශක්තියත් අරගෙන ඒ ගමන් මග ඔබ ක්‍රියාත්මක කළොත් ඔබට පුළුවන් මේ යහපත් දේක් කරන්න. අපි හාමුදුරුවෝ කියපු පුංචි කාරණාවක් මම කියන්න. මම ඔබට මුලින්ම කිව්වේ මේ ඔබ ඉතාමත්ම හොඳ බෝසත් මව්වරුන් කියලා මේ කියන කාරණා එකිනෙක එකිනෙක කරා. අපේ ආමතුරුනේ මීට අවුරුදු 8කට කලින් මං ගියා කලවාන ප්‍රදේශයේ රාජකාරී කරන්න. මගේ ජීවිතේ හැමදාමත් ගියේ මේ ප්‍රජාවත් එක්ක මොනතරම් රාජකාරී දුන්නත්. සමහර වෙලාවට අපේ ආමතුරුනේ විවිධ දේශන වලට කතා කරනවා. දෙපාර්තමේන්තුවෙන් මට ඉඩකඩ ලැබෙන්නේ නැහැ.
ඉතින් මම රාත්‍රී රාජකාරියක් අරගෙන දවල්ලේ වැඩසටහනට ගිහිල්ලා ඇවිල්ලා රෑ එළි වෙනකන් නිදි මරාගෙන පාරේ ගාඩ් කරලා තියෙනවා. ඒක ඉවරලා පහුවදා උදේ පාන්දර පන්සලට ගිහිල්ලා ආපහු නිදි මරාගෙන දේශන තියලා තියෙනවා. මේ හැමදේම කරේ යහපත් දරුවෝ නිර්මාණය කරන්න. මේ දරුවෝන් තම වටිනාකම තියෙන නිසා. ඉතින් මං කලවන ප්‍රදේශයට ගියාට පස්සේ මම දැක්ක අපේ හාමුදුරුවනේ මීට වසර 9කට විතර කලින් අපේ වෛද්‍යතුමනි බොහොම අශෝබන දෙයක් අපේ රටට ගියා බැස්සා. ඒ තමයි පුංචි පවුල රත්තරන් කියලා පාටයක් ආවා. පුංචි පවුල රත්තරන්. මේ පුංචි පවුල රත්තරන් කියන පාටය එළියට ආපු ගමන් දරුව 7-8 දෙනා 10-12 වදාපු අම්මලා මේ රත්තරන් පවුල නිර්මාණය කරන්න අර 10-12 අතරලා දාලා දුවයි පුතයි මේ රටට නිර්මාණය කරන නිර්මාණශීලී පියෙක් මවක් බවට පත් වෙන්න පටන් ගත්තා. දුන්න යමක් කාපියව් කියලා. කෑව જાතියක් හැටියට අපි බොහොම අපූර්ව ලෙස මම මේක දැකලා අපේ හාමුදුරනේ මම කලවන ප්‍රදේශයට ගිහිල්ලා මේ කයක් ගයක් ගානේ සමිතියක් සමිතියක් ගානේ මම මුලින්ම පටන් ගත්තේ හාමුදුරනේ මේ සමෘද්ධි රැස්වීමට. ඕකට එනවනේ හාමුදුරනේ සමෘද්ධි රැස්වීමට එනවා. මොනවද සමෘද්ධිය කියපෙනවනේ. ගිහිල්ලා අපේ සමෘද්ධි මහත්තයා මට දුන්නේ විනාඩි 10යි 15යි. ඒ විනාඩි 10යි 15යි මම්මගේ අම්මලාට කිව්වා කරුණා කරලා දැන් නැගිටින්න නිදාගෙන හිටිය ඇති. ඔබට මෙන්න මේ හානිය නම් සිද්ධ වෙනවා. මේ ගාල්ල ප්‍රදේශයට පොඩ්ඩක් එහා මම ගියා අපේ හාමුදුරනේ මීට වසරකට විතර කලින් මාපිය වන්දනා වැඩසටහනක් කරන්න. මාපිය වන්දනා වැඩසටහන. දැන් මේ කරනකොට ඔහොම වාඩිලා ඉන්නවා පිත්ති වලට හේතු වෙලා අම්මලා ඉන්නවා දරුවෝ ඉස්සරහින් ඉන්නවා. ඉස්සරහම හිටියා අම්මා කෙනෙක්. එයාගේ ඉස්සරහ වාඩිලා හිටියේ පුතා තරුණ පුතෙක් කකුලක් නැහැ. තනි කකුලකින් ඇවිල්ලා වාඩි වුණා. දැන් වැඩසටහන මම කරා. මාපිය වන්දනා වැඩසටහන ඔක්කොම ඉවරනාට පස්සේ මම අවස්ථාව දෙනවා කැමති කෙනෙකුට ඇවිල්ලා වචනයක් කතා කරන්න. මේ අම්මා වේදිකාවට නැක්කා. මේ අම්මා වේදිකාවට නැගලා කියනවා මගේ රත්නම් මහත්තයෝ මම දරුවෝ 13 දෙනෙක් වැදුවා. 13 දෙනාම යුද හමුදාවට දුන්නා. 12ක් මැරුණා. ඉතුරුනේ මූ විතරයි. මූටත් අණ්ඩක් නැහැ කිව්වා මහත්තයෝ කිව්වා. අනිත් 12ම මලා. 13 දෙනෙක් වැදලා 13 දෙනාම යුද හමුදාවට දුන්නා. යුද හමුදාවට දුන්නා. මම ඔබට එකක් මතක් කරන්නම්. අපේ හමුදුර කලින් මතක් කරා මේක බෞද්ධ රාජ්‍යයක්. මේක බුදුරන් වහන්සේ පාද ස්තම්භයේ ලැබූ උතුම් පින්බිමක්. ඒ නිසා මේ රටේ යුද්ධ කරන්න එනේ වූ යුද්ධ තැනම නැති වෙනවා. ආයේ මේ රටේ එන යුද්ධයක් ඇති වෙන එකක් නැහැ. හැබැයි අපේ වෛද්‍යතුමනි අහාපව් යුද්ධයක් අපේ රටේ ඇති වුණොත් නම් යුද්ධ කරන්න මේ රටේ කොල්ලෝ නැහැ. දැන් අම්මලා වදලා හොඳට මතක තියාගන්න. හොඳට මතක තියාගන්න. ඔයාගේ කුසේ ඉන්න දරුවත් අරගෙන ඔයාට වෙන්නේ දෙවුන්තර තුඩුවට ගිහිල්ලා මහා මුහුදට පණින්න. ආයේ මේ රටේ යුද්ධයක් ආවොත් මං අද කිව්වා කියලා මතක තියාගන්න. මේ 22 වෙනිදා කිව්වා කියලා මතක තියාගන්න. ආ යුද්ධයක් නම් ආවොත් ඔය දරුවත් අරන් මහ මුහුදට පයින්ව හැර වෙන කරන දෙයක් අපිට ඉතුරු වෙන්නේ නැහැ. ඇයි යුද්ධ කරන්න කොල්ලෝ නැහැ? ඉස්සර අපේ අම්මලා දරුවෝ වැදුවා. වැඩිමලා මලත් මත්තුමේ දුන්න යුද්ධෙට ඌ මලත් බාලේ හරි දීලා මේ රට ජාතිය රැකගත්තා. දහස් ගාණක් මිය දෙන්න. මමත් අපේ හාමුදුරනේ 1991 පොලිසියට බැඳුනි. මගේ උකුලේ මිය ගිය නිලධාරින් ඕන තරම් ඉන්නවා. ඔවුන්ගේ ලේ 13 මේ ශරීරේ පුර ගලාගෙන ගිහින් තියෙනවා. පෙර කරපු කර්ම ශක්තිය නිසා අපි ජීවතුන් අතර ඉන්නෝ. දැවැන්ත මෙහෙයුම කරද්දිත් අපි මඩකලපේ මහා දැවැන්තයක් කරා. හැබැයි ඒ කරේ මෙරටේ තරුණ කොල්ල ටිකක්. දැන් ඉතින් අම්මලාට ඉන්නේ දරුවෝ දෙකයි. ඕකිනුත් ඉන්නේ එක පුතයි. ඕක දෙනවද යුද්ධෙට? ඕක දෙන්නේ නෑ යුද්ධෙට. බලහල්ලකෝ මෙරටේ ජාතියට මොකද සිද්ධ වෙන්නේ කියලා. ඒ නිසා කරුණා කරලා ඔය කුසේ ඉන්න දරුවට ආදරේ නම් ඒ දරුවගේ ජීවේ ගොඩනගන්නවත් මෙරටේ දරුවෝ දායාද කළ යුතුම යුගයක් උදා වෙලා තියෙනවා. යුතුම යුගයක් උදා වෙලා තියෙනවා. එහෙනම් අපි දැන් පෙළ ගැහෙන්න ඕන. අපි මේ කාටවත් විරුද්ධව කතා කරනව නෙමෙයි. මේ කිසියම් ජාතියකට එරෙහිව කතා කරනව නෙමෙයි. කරුණා කරලා අපි අපේ ටික හදාගන්න. මං කියන්නේ ඔබගේ නිවස ඔබ හදාගන්න. ඔබට ශක්තිමත් වූ දරුවෙකුට කොන්ද කෙලින් තියාගෙන දෙවුන්තර තුඩිලා පේදුරු තුඩු පයින් යන්න පුළුවන් දේශයක් නිර්මාණය කරන්න අපි පෙළ ගැහෙන්න ඕනි තැනකට දැන් ඇවිල්ලා තියෙනවා. පෙළ ගැහෙන්න ඕනි තැනකට ඇවිල්ලා තියෙනවා. අපේ හාමුදුරනේ මං කලවාන්ට ගිහිල්ලා කිව්වා මේ ටික. මේ මිනිස්සුන්ට කියන දේ ඇහුවේ නැහැ. අපේ හැමතුරුනේ මේ අවුරුද්ද වෙන විට කලවාන කොට්ටාසේ පාසල් 4ක් වැහුණා. 4ක්. ඇයි පාසල් 4 වැහුනේ? මම ඕනනම් පාසල් නමුත් කියන්නම්. ගිහිල්ලා බලන්න බොරු නම්. ඔය ගලවුඩ කන්ද විද්‍යාලය කියලා තියෙනවා. ගෙඳකල විද්‍යාලය කියලා තියෙනවා. කොළඹෑව මහ විද්‍යාලය කියලා තියෙනවා. ඇස්සොට කඳුල එනවා. මම මගේ Facebook එකට දැම්මා මේ පාසල් වල් බිහි වෙලා තියෙන හැටි. වල් බිහි වෙලා තියෙනවා. ඇයි මේ පාසල් වැහුනේ? ඒ ගමේ ඉන්න දරුවෝ කොළඹ ආනන්ද නාලන්ද දේවල නෙමෙයි. ඒ ගමේ ඉන්න දරුවෝ සුපිරි පාසල් වලට දේවල නෙමෙයි. හත්තිලව්වේ ඒ ගම්වල එකවසට බාර දෙන්න අම්මලා දරුවෝ වදලා නැහැ. දරුවෝ නැතුව ඒ පාසල් වැහුනේ. දරුවෝ නැති නිසා පාසල් වැහුනේ. ඒ ගම්මාන ඔක්කොම බොරු නම් මම ওই නම් කියව තැන් වලට ගිහිල්ලා බලන්න. මම හැමතැනම සමීක්ෂණ කරලා බැලුවා.
දරුවෝ නැතුව අපේ හාමුදුරනේ පාසල් වැහිලා තියෙන්නේ මොන්ටිසෝරි 12ක් ටීචර් අඬනවා අද මෙහෙත් ගිහිල්ලා බලන්න ටීචර්ගෙන් අහගෙන අහගෙන යන්න මීට වසර 10කට කලින් ඔය මොන්ටිසෝරි කී හිටියේ දරුවෝ කී දෙනාද දැන් ඉන්නේ කී දෙනාද කියලා මොන්ටිසෝරි වැහිවීම පයිතන ඇයි දරුවෝ නැහැ දරුවෝ වදලා නැහැ පුංචි පවුල රත්තරන් පුංචි පවුල රත්තරන් ඒ නිසා මම ඔබට එකක් කියන්නම් මේ වර්තමානයේ අපේ හාමුදුරුවෝ කිව්වා වගේ ඉතින් මිනිසුන්ගේ ආකල්පේ තියෙන උන් නොහේ මං ඉන්නකම් අපි ඉන්නකම් නම් මොකවත් වෙන එකක් නැහැ හැබැයි ඔබේ දරුවත් පැත්ත කරම දාමුකෝ බුදුරජාන් වහන්සේගේ ධර්මයට අනුව අපි විනාශ කරපු දේශේම මෙරිලා අපි ආපහු විපදිලා අපේ විනාශේම අපිව භුක්ති විඳින්න සිද්ධ වෙනවා මතක තියාගන්න මෙරිලා අපි ආපහු මේකෙම ඉපදේ මෙරිලා අපි ආපහු මේකෙම ඉපදේ අපි විනාශ කරපු දේශේම තමයි අපිට ආපහු දුක් විඳින්න වෙන්නේ ඒ නිසා ඔබ ඔබට ආදරේ නම් අඩු මොහොතෙන් ඔබගේ දරුවනේ ඔබ ආත්මයට ආදරේ නම් කරුණා කරලා දැන් ඉතින් පෙළ ගැහෙන්න ඕනේ වෙලාවකට ඇවිල්ලා තියෙනවා පෙළ ගැහෙන්න ඕනේ වෙලාවකට ඇවිල්ලා තියෙනවා ඉතින් මමත් මේක හාමුදුරනේ හැමතැනම කියාගෙන කියාගෙන යනවා අර ඔබ වහන්සේ කිව්වා වගේ දවසක් මම මෙහෙක කියනකොට එක උපාසක අම්ම කෙනෙක් හිමීට ඉඳන් කියනවා දැන් මෙතන ඉන්න ඇත්තොත් එහෙම හිතනවා ඇති මොකද්ද එක උපාසක අම්ම කෙනෙක් කියනවා මට ඇහෙනවා නන්දන මහත්තයා නම් කියේ ළමයි හදන අපියේ පැ කණ්ඩ දෙන්න එහෙම කිව්වා ඇත්ත තමයි ඉතින් මම හදන්න හදන්න කිව්වට මට නම් කන්න දෙන්න බෑ අපි හාමුදුරුවෝ දෙනවා පුළුවන් තරම් උපරිමේ නමුත් මම ඔබට එකක් මතක් කරන්නම් මෙන්න මේ කාරණාවත් හොඳට මතක තියාගන්න මේ කාරණාව හොඳට මතක තියාගන්න අපේ අම්මලා දරුවෝ 3 දෙනා නම් ඉන්නේ දරුවෝ 4 දෙනා නම් ඉන්නේ තව එක දරුවෙක් වදන්න තව එක දරුවෙක් හදන්න කොහොමත් මේ ගමේ ගොඩේ කොස් ටිකක් දෙල් ටිකක් මඤ්ඤොක ටිකක් කාලා අම්මලා දරු කිරි එරෙනවා මේ දරුවා පොඩ්ඩක් ලොකු වුණාට පස්සේ චුට්ටක් ලොකු වුණාට පස්සේ පන්සලේ හාමුදුරන්ට බාර දෙන්නකෝ පන්සලේ හාමුදුරන්ට බාර දෙන්නකෝ ඒ දරුවා චුට්ටක් ලොකු කළා ගමේ මිනිස්සු කන්න දෙයි හාමුදුරු උගන්වයි සසුන හරි රැකෙයි මතක තියාගන්න ඒ ආදරෙන් පන්සලට දීපේ පුංචි දරුවා අඩු මාසෙන් මාස 10ක් හරි සසුනේ ඉඳලා සිවුරු ඇරලා ගෙදර ගියත් කමක් නැහැ ජාතියට කොල්ලෙක් ඉතුරු වෙනවා ඒකවත් කරන්න මේ ටිකවත් කරන්න අපේ හාමුදුරනේ අපිත් සංවිධාන කටයුතු මම පටන් ගන්න තියෙනවා දැනට අපි පළවෙනි ටාගට් එක 25000යි ඕනම දරුවෙක් ඔබ කියනවා නම් ඔබේ දරුවෝ ඔබට හදා ගන්න බෑ කියලා ගෙනලා බාර දෙන අපි බාර ගන්නවා දැන් අපි වැඩසටහන පටන් ගන්න තියෙන්නේ 25000ක් පළවෙනි අදියර 50000 ලක්ෂ දක්වා අපි ගන්නවා සියලුම දරුවෝ හොඳට උගන්වනවා බුද්ධ පුත්‍රයෙක් බවට පරිවර්තනය කරනවා වැඩි නම් දරුවෝ දෙන්න අපිට කතා කරලා දෙන්න අපි දරුවෝ යහපත් තැනට ගන්නවා ඔබට වඩා හොඳට මේකවත් කරන්න අඩු වශයෙන් සසුන හරි රැකෙයිනි සසුන හරි රැකෙයිනි ඉතින් මේ වැඩපිළිවෙල අපි ක්‍රියාත්මක කරන්න නැතුව කොච්චර දඟලුවත් වැඩක් වෙන්නේ නැහැ කොච්චර දඟලුවත් වැඩක් වෙන්නේ නැහැ ඒ නිසා මම ඔබට මතක් කරන්නේ ඔබගේ කාර්යභාරය ඉෂ්ට සිද්ධ කරන්න ලොකු කැපකිරීමක් කරන්න ඕනේ තැනකට ඇවිල්ලා තියෙනවා මම ඒකත් එක්ක තව මගේ පුංචි මාතෘකාවක් කතා කරලා මගේ දේශයෙන් නිමා කරන්න මේ මාතෘකාව වෙන මොකවත්ම ඕනේ නැහැ ජාතිය වෙනසෙන තවත් මාතෘකාවක් ජාතිය වෙනසෙන මාතෘකාවක් ඒ තමයි 1948 අපට නිදහස ලැබුණා අම්මේ 48 නිදහස ලැබුණා අපි බොහොම සතුටු වුණා උද්දාමයට පත් වුණා සුද්දංගෙන් රට බේරගත්තා අපේ ජාතියේ මහා යුගය නිර්මාණය වුණා 48 අපි නිදහස සමරනවානේ 1948 අපි නිදහස සමරන වෙලාවේ සුද්ද අපිට පුංචි දායාදයක් දීලා ගියා දායාදයක් දීලා ගියා ඔව් තොපි ඉලන නිදහස තොපිට දෙන්නම් තොබේ නිදහසත් එක්ක තොබේ පෞල් විනාශ වෙලා හැඳි ගෑවිලා පළයල්ලා කියලා 48 සුද්ද මේ අතර නිදහස දෙන ගමන් අනික් අතට අරක්කු බෝතලේ සිගරට් එකයි දුන්නා එදා හිටපු මුතුන් මිත්තු රැවටුණා අහු වුණා සුද්දගේ නිදහස මේ අතර ගන්න ගමන් සුද්ද දීපු අරක්කු බෝතලේ සිගරට් එකයි මේ අතර වැළඳගෙන දැන් එංගලන්තේ ඉඳලා සුද්ද හිනා වෙනවා අපේ අම්මලා ගෙවල් වලට ඉලා අඬනවා තාත්තා වැඩ ඇරලා එනකොට අම්මා පණිනවා කැලේ තාත්තා වැඩ ඇරලා එනකොට දෝණි ඉන්නේ ඇඳයට තාත්තා වැඩ ඇරිලා එනකොට පුතා ඉන්නේ දොරමුල්ලේ මේ ගමෙත් එහෙම පවුල් තියෙනවා මං ඕනම් මම එන්න කලින් දේශනෙකට එන්න කලින් සියලු තොරතුරු හොයාගෙන ඉන්නේ මේ ගමෙත් ඉන්නව රත්තරන් අවුරුදු ගාණක් අපි කියන වචන නා ලව් කරලා කසාද බැඳලා දැන් මාස 6යි මහත්තයා වැඩ ඇරලා එනකොට අම්ම ඉන්නේ ගේ පිළිකන්නේ කැලේ පැනලා මේකද ආදරේ මේකද ජීවිතය කියලා කියන්නේ මේ ගමෙත් ඉන්නව අපේ හාමුදුරනේ මහත්තයා වැඩ ඇරලා එනකොට කැලේ පයින් අම්මලා මේ ගමෙත් ඉන්නව අපේ හාමුදුරනේ මහත්තයා වැඩ ඇරලා එනකොට දෝණි ඉන්නේ ඇඳයට ලැජ්ජයි තාත්තේ තමුන්ගේ වදාපු දරුවා තමුන් වැඩ ඇරිලා එනකොට ඉන්නේ ඇඳ මුල්ලේ නම් ඒ තරම් ලැජ්ජාවක් පියෙකුට තවත් තියේද තමුන්ගේ ආදරණීය දෝණි ඉන්නේ දොර මුල්ලේ නම් මොකද්ද මේ පිරිමිකම්
මේකද මනුස්සකම ඔබට මම මතක් කරයි දැන් අපි මෙතනින් මිදෙන්න ඕනි තවදුරට අපේ අම්මලට ගේ පිළිකන්නේ දොරමුල්ල අඬන්න බෑ තවදුරට අපේ දෝනෙට ඇඳාසර රින්ගන්න බෑ තවදුරටත් අපේ පුතාට පීතෘ ඝාතකෙක් බවට පත් වෙන්නට බෑ එහෙනම් මෙච්චරකල් අඬාපු අපි දැන් hina වෙලා දැන් සුද්ධ අඬවන්න ඕනි කාලය ඇවිල්ලා තියෙන්නේ එහෙනම් අපි සුද්ධ අඬවමු සිංහල අපි ජාතියක් හැටියට මේ ශ්‍රී ලාංකේය ජනතාව අපි hina වෙන්න ඕනි යුගයක් ඇවිල්ලා තියෙනවා hina වෙන්න ඕනි යුගයක් ඇවිල්ලා තියෙනවා අපේ හාමුදුරුවනේ මේ කලවාන ප්‍රදේශයේ එක අම්මා කෙනෙක් මට නිතරම දුරගත නැමුතුමින් දෙනවා අද්දකීම් කියන්නේ කියොත් නම් මාස ගණක් කියතේයි එක අම්මා කෙනෙක් කතා කරලා කියනවා හැමදාම මහත්තයා ගහනවා මොකද ඈ කරන්නේ අපේ වෛද්‍යතුමනි ගියාට පස්සේ ඉතින් අපි මොකද මරලා දාන්නේ පොලිසියට ගිනිච්චාට පස්සේ උදේ පාන්දර අප දෙන්නේ නේ නෝනා එකයි එකයි නමයි පණිවිඩ ගහනවා මහත්තයා ගහනවා කියලා ගිහලා මහත්තයා වල්ලගෙන ජිප් එකට දාගන්නකොටම කියනවා අනේ සර් ගහන්න නම් එපා රත්තරන්ට ගහන්න එපා උදේ පාන්දර අප දෙන්නේ නේ අප දීලා ගෙදර ගිය ගමන් අරු තඩි බානවා කියලා දන්නවා ඒ දැන දැන අම්මලා මහත්තයාට අප දෙන්නේ නෝ ඇයි මේ පවුල ආරක්ෂා කරන්න මේ අම්මත් හැමදාම මගේ මේ දඟම දුරකතනෙට කතා කරලා තියෙනවා. එක දවසක් එනවා අපේ හැමතුරුනේ 119119 පණිවිඩේ අල්ලපු ගෙදරින් අම්මා ආනුසලිකස පහර දෙල්ල කරනවා කියලා. මං ගියා පාරයිනේ පුංචි පැලපතක්. පුංචි පැලපතක්. මේ ගේ කටුමැටි ගහලා තියෙන්නේ. උඩට පොල්ලතු දාලා ඊට උඩින් පිතුරු ටිකක් දාලා තියෙන්නේ. අපේ හැමතුරුනේ බිම තියෙන ගොම ගාලා. මේ වැඩි ගෑලක් නෙමෙයි දැන් මාස 6කට විතර කලින්. ගේ ඇතුළට නැමෙන්න යන්න ඕනි උළුස්සෙන් නැමිලා. ගේ දෙකට මෙතින් වෙන් කළ තියෙන පොඩි ඉටිරිදි කෑල්ලකේ පෙරටේ මිනිස්සු කොච්චර සල්ලි වලට වියපහදම් කරනවද මොන තරම් විනාශ කරනවද එහෙම පෞල් දාස් ගන්නත් තියෙනවා දැන් මම මේ ගෙදරට යනකොටම බයිසිකලේ නවත්වනකොට මට ඇහුණ හාමුදුරනේ චන්දියා පිටිපස්සෙන් පැනලා දුවනෝ දඩබඩ දඩබඩ ගාලා දොලකුත් තියෙනවා එහෙම පැනලා දිව්වා දැන් මං ඇතුළට ගියා යනකොට බිම ලේ පැල්ලන් ටිකක් තියෙනවා ඒ අම්මා මගේ ඉස්සරහට ආව මෙතනින් කටින් ලේ වැක්කිරෙනවා දරුවෝ දෙන්නෙක් ඉන්නවා අපේ හාමුදුරනේ එක පුතෙක් ඉන්නවා ඌ පහ වසරේ තව චූටි ගෑන ළමෙක් ඉන්නවා මේ පවුලේ මං එවලෙම මේ නෝනාට කතා කරලා කිව්වා මගේ ජීවිතේට අපේ හාමුදුරනේ දැන් පොලිසියට ඇවිල්ලා අවුරුදු 28ක් වෙනවා කවදාවත් මං දෙන්නෙකුට වෙන් වෙන්න නම් කියලා නැහැ හැබැයි එතන මං කිව්වා කරුණා කරලා දැම්මම ඔයා ඔයාගේ ගෙදර යන්න ඇයි මං එහෙම කිව්වේ මං දන්නවා අනිවාර්යෙන් මේ ගෙදරින් පීතෘ ඝාතකෙක් නිර්මාණය වෙනවා වෙනවාමයි මතක තියාගන්න මගේ අප්පච්චිලට මම මේ කතා කරලා කියන්නේ මේ ඉන්න හැම කෙනෙක්ම ප්‍රථම බැඳීම තියෙන අම්මත් එක්ක ඒ අම්මගේ වැඩම මහත් එක්ක දෙවිච්ච සම්බන්ධතාවය අපච්චිට වඩා ආදරේ හැම දරුවෙක්ම අම්මට ඒක තියෙන්නේ දස මාසෙ කුසේ ඉඳලා එහෙනම් මෙරටේ ඕනම පුද්ගලෙ තමුන්ගේ අම්මට එරෙව නැගිට්ටොත් ඌට එරෙව නැගිටිනවා තමුන්ගේ අම්මට එරෙහි වෙන්නේ තමුන්ගේ තාත්තද තාත්තටත් එරෙව නැගිටිනවා ඒක තමයි අපේ හාමුදුරුවෝ මෙරටේ පීතෘ ඝාතකයෝ නිර්මාණය වෙලා තියෙන්නේ මේ පීතෘ ඝාතකයෝ ගිහින් බලන්නකෝ අම්මට වද දෙන නිසා තාත්තා මරපු පුතු මෙරටේ කොච්චර ඉන්නවද කියලා එහෙනම් මේ පාප කර්මයට උර දෙන්න එපා මේ අරක්කු ටික නිසා පාප කර්මෙන් උර දෙන්න එපා මේ මහ జాතියක් වනසන තැනට එන්න එපා අපේ හාමුදුරුවනේ මං එවලෙම කිව්වා එයා යන්න මේ අගලවත්තේ ගෙවල් මං කෝ යන්න අනේ මහත්තයෝ අතේ සත පහක්වත් නැහැ මං එවලෙම ත්‍රිවිල් එකක් ගෙන්නලා රුපියල් 500කුත් අතර දීලා යන්න කියලා සියල්ල සකස් කරනකොට එදා ඉස්කෝලේ දවසක් අර එක දරුවෙක් ඉන්නවා ඉස්කෝලේ ගිහිල්ලා නැහැ මං හව අනිත් එක්ක කිනාකෝ කියලා එයා ඉස්කෝලේ ගියා කිව්වා මං හව අර පුතාගෙන් පුතේ එයා ඉස්කෝලේ යන්නේ නැද්ද මේ යනවා සර් යනවා මං හව අද ගියේ නැත්තේ නෑ සර් මම දවසක් කර දවසක් යන්නේ එම අපේ ඔබතුමා අධ්‍යාපන ශාස්ත්‍රයට සම්බන්ධයි අපේ දානපති ව්‍යාපාරික මහතුරෝ ඉන්නවා බලන්න මෙයා දවසක් කර දවසක් ඉස්කෝලේ යන්නේ මං එහව මොකක්ද ඔයාලට තියෙන ප්‍රශ්නේ ඇඳුම් ප්‍රශ්නයක්ද නෑ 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 එහෙනම් කෑම බීම ප්‍රශ්නයක්ද නෑ සර් අපි යන්නේ මාරුවේ එක දවසක් සර් නංගි යනවා මං ගෙදර ඉන්නවා මම යන දවසට නංගි එහෙම තමයි මාරුවේ මාරුවේ යන්නේ මං ඇයි පුතේ එහෙම මාරුවේ යන්නේ එහෙම තමයි සර් යන්නේ මු කියන්නෙම නෑ මං ඇයි ඔයා මාරුවේ යන්නේ පුතේ කියන්න මට සර් අපේ තාත්තා හැමදාම උදේ ඉඳන් රෑ වෙනකන් අපේ අම්මට ගහනවා අම්මව බේරගන්න කවුරුත් නැහැ සර් ඒ නිසා අම්මව බේරගන්න ඕනි හින්දා අපි එක්කෙනෙක් ඉස්කෝලේ යනවා එක්කෙනෙක් ගෙදර ඉන්නවා කිව්වා එක දරුවෙක් ගෙදර ඉන්නවා තමුන්ගේ අම්මව බේරගන්න ඔයා හිතනවද පන්ති කාමරේ ගිය දරුවා හොඳ සීබුද්ධියෙන් ඉඳී කියලා පන්ති කාමරේ ඉන්න දරුවා හිත හිතා ඉන්නේ අනේ දෙයියනේ නංගිට පුළුවන්ද දන්නේ නැහැ දැන් අම්මට ගහනවත් දන්නේ නැහැ අම්මව බේරගන්න නංගිට පුළුවන් වෙයිද දන්නේ නැහැ කියලා එහේ මානසිකත්වෙන් ඒ දරුවා පන්ති කාමරේ අර දරුවා මහ ගිනි ගිනි ජාලාවක් මැද ගෙදර ඉන්නේ මොන තරම් මේ රටේ අධ්‍යාපනය හොඳයි කිව්වත් මොන තරම් මේ රටේ අධ්‍යාපනයට කෝටි ගණන් ඔබ වියදම් කරත් මෙවැනි මානසිකත්වයක් තියෙන දරුවෝ මේ රටේ නිර්මාණය වුණාට පස්සේ මොකද වෙන්නේ
සහරාල තව දාස් ගානක් නිර්මාණය වෙනවා තව දාස් ගානක් නිර්මාණය වෙනවා ඒ මානසිකත්වය හදන්නයි අපිට ඕනේ කරුණා කරලා එතනට යන්න එතනට යන්න දැන් මම ඉස්කෝලේට ගියා මොකද අස්සින් සහතිකය දෙන්නේ නැහැ විදුහල්පත් තුමා මං කිව්වා නෑ මං කරන් දෙන්නම් කියලා මං ගියා ඉස්කෝලේට පිඹුර මහාවිද්‍යාලය මං ගියා ගියාම පන්ති බාර ටීචර් කියනවා සර් වඳින්නම් මේ දරුවා නම් අස් කරන්න එපා මං හැබැයි පීරියඩ් එකෙන් භාගයක් මේක නිදි ඇයි කලින් දවසේ එළිය වෙනකන් ඇහැරලානේ ගෙදර රණ්ඩු ඉතුරු පීරියඩ් භාගේ ඉඳලා තමයි මු පන්ති පළවෙනියා මේ කෙල්ල චූටි කෙල්ල මේ හරි කටකාරයි අනේ සර් මේ කෙල්ල නම් අස් කරන්න එපා අපේ හාමුදුරනේ මේ කෙල්ල මට හරි අපූර්ව කතාවක් කියනවා මේ කෙල්ල කියන මෙන්න මෙහෙම දෙයක් සර් හරි කට තියෙන කෙල්ලෙක් සර් එක දවසක් 10ට විතර අපේ තාත්තා ඇවිල්ලා බීලා අම්මට ගහනවා කොණ්ඩෙන් අල්ලගෙන ගහනවා කෑ ගැහුවට කවුරුත් එන්නේ නැහැ එන්නේ නැහැ ඉතින් මේ ගෙදර හැමදාම රණ්ඩු වෙනවා අල්ලපු ගෙදර අයියා එන්නේ නැහැ කවුරුත් නැහැ අයියත් සර් ඉස්කෝලේ ගිහිල්ලා මට බේරන්න බෑ මේ මගේ චූටි කෙල්ල කියනවා මට බේරන්න බෑ අම්මගේ කොණ්ඩෙන් අල්ලගෙන ගහනවා ගහනවා මට වෙන කරන්න දෙයක් නැති හින්දා මම එකපාරට තාත්තගේ සරම කැඩුවා කිව්වා දැන් සරම කඩපු ගම මේකා සරම අඳින්න නැවෙනවනේ පාත් වෙනවනේ ඒ පාත් වෙනකොට පණිමුවම් මේ පණිමු පණිමු කියලා කැලේට පෙන්නා බලන්න මේ පුංචි දරුවන්ගේ මානසිකත්වය දැන් ඔයයි මමයි මොනතරම් මහන්සි වුණත් අපේ හාමුදුරුව මේ කරන මහා කැපකිරීමෙන් ප්‍රතිඵලයක් නැහැ රත්තරන් ඔබ මෙවැනි මානසිකත්වයක් තියෙන දරුවෙක් හැදුවොත් දැන් මේක හදන්න ඔක්කොම ඉස්සෙල්ලා අපේ හාමුදුරුව කියන්නේත් ඒකයි අපේ හාමුදුරුව මුදල් නෙමෙයි දැන් මාත් එක්ක කතා කරපු වචන එකේ මුදල් නෙමෙයි මුදල් වැඩක් නැහැ හොඳ තැනක් හොඳ තැනක් හොඳ පවුලක් හොඳ නිවැරදි දරුවෙක් නිර්මාණය කරන්න ඕනේ ඉතින් මේ ටික කරන්න පුළුවන් ඔයාට විතරයි ආදරණීය අම්මේ අප්පච්චි ඔබට විතරයි මේක අපිට කියන්න විතරේ පුළුවන් මේකට අපේ හාමුදුරුවන්ට උදව් කරන්න විතරේ පුළුවන් ඒ නිසා මෙන්න මේ වැඩසටහන ක්‍රියාත්මක කරන පවුල් පසුබිම ඇතුලේ මේ පුංචි දරුවත් එක්ක මම ඔබට මතක් කරන්නේ මෙන්න මේ මද්රව්‍ය කියන එකකින් අපි මෙදෙන්න ඕනි තැනකට ඇවිල්ලා තියෙනවා මේව වැඩි බන නෙවෙයි සමහර පොලිස් නිලධාරීන් වැඩි බන කියනවනේ මෙහි ඇවිල්ලා බොණ්ඩේපා කියලා හවසට පාටිය මේ ලේ ඇතුලේ කොතනකවත් නිකටින් නැහැ රත්තරන් මේ ලේ ඇතුලේ කොතනකවත් ඇල්කොහොල් නැහැ පරීක්ෂා කරලා බලන්න කොතනකවත් නැහැ අපේ හාමුදුරනේ මගේ අප්පච්චි පොලිස් නිලධාරියෙක් මගේ අප්පච්චි සිගරට් එක ඉවරනකොට ඒ සිගරට් එකෙන් තමයි ඊළඟ සිගරට් එක පත්තු කරගන්නේ. ඒකෙන් තමයි අනික පත්තු කරගන්නේ. සිගරට් ගත්තේ වෛද්‍යතුමනි කඩෙන් නෙමෙයි බිස්ටල් වෑන් එකෙන් මට හොඳට මතකයි පුංචි පැටියා මං බිස්ටල් වෑන් එක ගේ ඉස්සරහ ඇවිල්ලා හොන් ගහනවා. අප්පච්චි ගන්නේ ඒකෙන්. හැබැයි කවදාවත් මගේ අප්පච්චි මට කියලා කඩෙන් සිගරට් එකක් ගෙන්නගෙන නැහැ. මගේ අප්පච්චි කවදාවත් හැමදාම බොනවා ගේ ඇතුළේ රණ්ඩු වෙලා නැහැ. මගේ අප්පච්චි බීලා එන දවසට මට හරි ජොලිස. ඒ මොකද? අපච්චි බීලා එනකොට ඉල්ලන ඉල්ලන හැමදේම දෙනවා අපේ හාමුදුරුවනේ. මමත් හිතුවා ඒ දවස්වල මේ බොනකොට හරි හොඳයි ඇති. ඇයි? මට මතකයි ඒක දවසක් ඒ කාලේ තිබුණා හඳයා කියලා චිත්‍රපටියක්. අපේ සර් හඳයා. ඉතින් මං අම්මට ඇවිහම අම්මා කිව්වා අපච්චිට කියන්න කියලා. දැන් මං බලා ඉන්නේ අපච්චි බීලා එන දවසක හඳයා බලන්න යන්න. අනිත් දවස්වල කිව්වා පස්සේ යන් කියනවා. මං දන්නවා බීපු දවස්වල වැඩේ හරි. ඒක නිසා මමත් දැන් බලන් ඉන්නවා ඔන්න එක දවසක් හවස එනවා හොඳටම බීලා. ඇයිල වාඩි වුණාම මං ටක් ගාලා ගිහලා තාප්පච්චිගේ සබත් දෙක මං ගලවනවා මේස් දෙක ගලවනවා දැන් ඔක්කොම මං අපච්චි රුදව කරනවා උදව් කරලා ඉඳගම මං අපච්චිට කිව්වා අපච්චි මේ ඉස්කෝලෙන් කිව්ව චිත්‍රපටයක් ඇවිල්ලා තිනවා කියලා බලන්න යන්න මොකද්ද පුතේ මේ හඳයා කියලා එකක් හා එන ලෑස්ති වෙන්නකෝ අම්මත් එක්ක මට එදා හේතුණ අරක්කු බිව්වහම හරි ෂෝක් කියලා හැබැයි මම නොදන්න එක දෙයක් එදා මම දැක්ක මට නොතේරුණු දෙයක් මගේ රත්තරන් අම්මා දස මාසයක් කුස දරාගෙන හිටපු මගේ අම්මා ලේටික කිරිකල්ල පොවපු අම්මා අපච්චි බීලාපු හැම දවසකම ඉරතරන් අම්මගේ ඇස්වලින් කඳුළු වැටෙනවා මං එදා දැක්කා මට අද තේරෙනවා මගේ අම්මා මොනතරම් දුකක් විඳද කියලා ඒක මට සතුටක් වුණාට එහෙනම් මං ඔබට එකක් මතක් කරන්නම් අරක්කු බොන තාත්තා කෙනෙක් ගෙදර ඉන්නවා නම් ඒ ගෙදර සතුට නැති වෙනවා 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 වෙනවාමයි ඕන කෙනෙක් තර කරන මං තරකේ පෙන්වන්නම් කොහෙන් හරි සතුට නැති වෙනවා මේ රජ මන්ත්‍රියේ ඉඳලා මහරජුරුවන්ගේ ඉඳලා දුකී පැල්පත දක්වාම තව මොහොතකින් මියෙන් ඉන්න පුද්ගලයාගේ ඉඳලා මේ මොහොතේ ඉපදී පුද්ගලයා දක්වා හැම ගෙදරකම තාත්තා අරක්කු බොනවා නම් ඒ ගෙදර සතුට නැති වෙනවා වෙනවා වෙනවාමයි අනිවාර්යෙන් නැති වෙනවා මොන ක්‍රමයකින් හරි මොන ක්‍රමයකින් හරි දැන් මේක අපි හදන්න ඉපෑ සතුටනේ වැදගත් වෙනදී ජාතික මද්රව්‍ය නිවාරණ මෙහෙයුම ඒකකේ සමාජිකව හතර දෙනෙක් ලංකාව පුරාම යන ගමනේ 40ක් සමාජිකෙක් මම පොලිස් නිලධාරියෙක් මම විතරයි අපි මේ ගමන ඔබගේ ළඟට යන්නේ මෙන්න මේ මතින් තොර වූ දරුවන් නිර්මාණය කරන්න අපි දරන උත්සාහයක්. අපේ හාමුදුරුවනේ මෙන්න බලන්න ජාතිය වනසෙන්ද වෙන මොකවත්ම ඕනේ නැහැ මෙන්න මේ මං කියන කාරණාව ඇති. අපේ වෛද්‍යතුමල්ලා දන්නවා අපි සමීක්ෂණයක් මම ලංකාව පුරාම සමීක්ෂණයක් කරා.
රත්තරන් අම්මේ අරකු දැන් කවුරු හරි අපේ වෛද්‍යතුමා දන්නවනේ කාට හරි පිළිකාවක් හැදෙනවා පිළිකාවක් හැදෙලා මැරෙනවා අපේ වෛද්‍යතුමලා දෙන වෛද්‍ය වාර්තාව තමයි මරණයට හේතුව පිළිකාව හෘද ආබාධයක් හැදෙනවා මරණයට හේතුව හෘද ආබාධය හැබැයි පිළිකාව හැදුනේ ඇයි සිගරට් බීලා වෛද්‍ය වාර්තාව කවදාවත් දෙන්නේ නැහැ සිගරට් බීලා මලා කියලා හાર્ට් ඇටැක් එකක් හැදෙලා මැරෙනවා අරක්කු බීලා බීලා මේ හાર્ට් එක කුණු වෙලා කඩාගෙන වැටෙනවා මරණ වාර්තාව දෙන්නේ නැහැ අරක්කු බීලා ගාන මුමලේ කියලා හැබැයි මතක තියාගන්න මේ රටේ හැම දවසකම දිනපතාම මේ රටේ අම්මලා 80 දෙනෙකුට ස්වාමි පුරුෂය නැති වෙන අරක්කු සිගරට් නිසා දවසකට 80ක් අපේ අම්මලට ස්වාමි පුරුෂය නැති වෙනවා දවසකට 80ක් රත්තරන් දරුවන්ට තාත්ත කෙනෙක් නැති වෙනවා එක දවසකට විතරක් අපේ හාමුදුරනේ මේ ජාතිය වෙනසෙන්නේ මේක හොඳටම ඇති වෙන මොකවත් ඕනේ නැහැ ඔය මහා දේවල් කියන්න ඕනේ නැහැ ජාතිය වෙනසෙන්නේ එක දවසකට 80 දෙනෙකුට අම්මලා කනවන්දුම් වෙනවනම් එක දවසකට දරුවෝ 80කට තාත්තලා නැති වෙනවනම් කායි මේ ජාතිය වෙනසෙන්නේ වෙන මොකවත් ඕනේ නැහැ දැන් මේක අපි හදාගන්න එපා ඔක්කොම ඉස්සෙල්ලා මේ ටික හදාගත්තේ නැත්නම් ඔක්කොම ඉවරයි ස කරුණා කළා මම ඔබට මතක් කරනවා දැන් මේක වෙනස් කර යුතු තැනකට ඇවිල්ලා තියෙනවා තවදුරටත් අපිට රැවටෙන්න බෑ අපි රැවටුණ ආරක්කු බෝතලෙට අපි රැවටුණ සිගරට් එකට දැන් රැවටුණු කාලේ හොඳටම ඇති මගේ රත්තරන් අම්මේ මම ඔබට මතක් කරන්නම් අපච්චිලට මේ අවස්ථාවේ මතක් කරන්නම් හොඳට මතක තියාගන්න මේ ලෝකෙ තියෙන ඉහළම උපාධිය අරගෙන ඉහළම උපාධි ධාරියා එළියට බැස්සත් වැඩක් නෑ ඌ ආරක්කු බොනවා නම් සිගරට් බොනවා නම් ඌගේ අධ්‍යාපනයේ වැඩක් නෑ ගමේ අප්පුහාම ඉන්නවා එකේ පන්තියටවත් ගියේ නෑ හැබැයි ඌ ආරක්කු සිගරට් බොන්නේ නැත්තම් අන්න ඔහු තරම් බුද්ධිමතෙක් මේ සක්වල කොතනකවත් නෑ අපි ආරක්කු බෝතලෙට අහු වුණා දුංගල සමාගමට අහු වුණා තුමුගෝ ආයතනයට රැවටුණා තුමුගෝ ආයතනයේ ඒ ගැටවලට අහු වෙලා මේ ජාතියක් වෙනසෙන්න හදන තැනකට අපි ඇවිල්ලා තියෙනවා මේකට දැන් පෙළ ගැහෙන්න මේකට පෙළ ගැහෙන්න අපේ හාමුදුරුවනේ මේ රටේ ඉන්නවා බොහොම ලොකුයි කියා ගන්න සිංහල ගුරුවරේ මහ දැවැන්ත සිංහල ගුරුවරේක් මම මේ බය නැතු කියන්නේ මාගා වීඩියෝ දර්ශන තියෙනවා ලංකාව පුරාම ගින් කියන පුළුවන් නම් නඩු දාපල්ලා මම බය නැහැ අද මාධ්‍යත් මෙතන ඇති මේ රටේ ඉන්නවා හොඳ එයා කියා ගන්න සිංහල ගුරුවරේක් මම තම හොඳම සිංහල ගුරුවරයා හොඳ ලස්සන නවකතා එහෙම ලියනවා මේ සිංහල ගුරුවරයා නුගේගොඩ ක්ලාස් එකක් කරනවා අපේ හාමුදුරනේ බලන්න මේ ජාතිය වනසන හැටි මොසිංහල ක්ලාස් එකක් කරනවා කොල්ල කෙල්ලෝ අපේ රටේ ජාතිය බාර ගන්න ඉන්න තරුණ පිරිස ඉන්නවා මේක ක්ලාස් එකේ උගන්වන ගමන් මේක සිගරට් එකක් පත්තු කර ගන්නවා මේ සිගරට් එක අතේ දැල්වගෙන හුණු කැටේ තියලා මෙහෙම උගන්වන්න මේක ඕනනම් සිගරට් උගුරු එකයි හෝ දෙකයි මු සිගරට් එකේ වෙනකම් උරන්න සිගරට් එක අතේ තියාගෙන මෙහෙම උගන්වන්න දැන් අර ක්ලාස් වල එනවනේ අපේ හැමෝටම චිට් මුගේම ගෝලයේ පිටිපස්සෙන්ද ලේවනෝ චිට් එක මේ චිට් එකේ කියවනවා මොකද්ද චිට් එක අරන් කියවනවා ඇයි සර් සිගරට් බිබී අපිට උගන්වන්නේ කවුද කො මේ චිට් එකේ උපේක කොන්ද පණ තිනවන නැගිටපන් මූ කෑ ගහනවා නැගිටින්න කොහෙද මුගේම ගෝලයේ පිටිපස්සෙන්ද ලැබුවේ මේ ප්ලෑන් කරලා ලැබපු වැඩක් නේ දැන් මෙයා කෑ ගහනවා කවුද මේ චිට් එකේ උපේක කවුරුත් නැහැ ඊට පස්සේ මේ අවජාතක බල්ලා කියනවා මොකද්ද අපේ හාමුදුරුවනේ තොපි දැනගනියව් මම තමයි ලංකාවේ අංක එකේ සිංහල ගුරුවරයා මම උදේ 8 ඉඳලා රෑ 11 වෙනකම් මේ රටේ සිංහල උගන්න ටියුෂන් ගුරුවරයෙක් උදේ ඉඳලා රෑ 11 වෙනකම් උගන්න මට කන්න බොන්න වෙලාවක් නැහැ ඒ ජීවේ ශක්තිය දෙන්නේ මේක තමයි කියලා මේ කාල කන්‍යා සිගරට් එක පෙන්නනවා මේක පෙන්නනකොට අපේ හාමුදුරනේ දුම්කොළ සමාගමෙන් කෝටි ගාණක් ගෙවනවා කාල කන්‍නි මේ ජාතිය වනසනවා අපේ කොල්ලන්ගේ වීරෝදාර සිංහල ගුරුවරයා කියනවා උදේ ඉඳන් රෑ වෙනකම් මට ශක්තිය දෙන්නේ මේ දුම් වැටිය කියලා දැන් මේක නැවතුවා අපේ හාමුදුරනේ සියලු තොරතුරු අරන් අපි සඳහන් කරා කරුණා කළ නවත්තන්න නැත්නම් අපි නඩු පවරනවා මේ රටේ ඉන්න මහා දෙවන්ත කලාකරුවෝ ඔය දක්ෂ කලාකරුවෝ නමක් දිනාගත්ත කලාකරුවෝ රඟපාන්නේ මද්දවුවේ ටික බිබි රඟපාන්නේ දුම් වැටිය පෙන්නපෙන් මේකට මුන්ට ගෙවන දුම්කොළ සමාගමේ ලක්ෂ ගණන් මේව අරන් තමයි මොන් මේ ක්‍රියාවලිය සිද්ධ කරන්නේ ඒ නිසා මේවට රැවටෙන්න එපා මම ඔබට මතක් කරන්න රැවටුණු කාලේ ඇති දැන් රැවටෙන්න බෑ ඒ නිසා අපි රැවටෙන්නේ නැතුව මේ යහපත් වූ දරුවෙක් නිර්මාණය කරන අපි පෙළ ගැහෙමු මං හිතන්නේ කාල වේලාව ගොඩක් ගියා කාරණා කරුණු කාරණා ගොඩක් තිබුණත් කතා කරන්න ඒ නිසා මම ඔබට මතක් කරනවා එක දෙයක් මෙන්න මේක අපච්චිලා හොඳට මතක තියාගන්න අම්මලාත් හොඳට මතක තියාගන්න ඒ තමයි ඔයාගේ පිට වැඩි මන් තව දරුවෝ දෙන්නෙක්වත් ඉන්නවනේ කුසෙත් දරුවෙක් ඉන්නවනේ අපි හිතමු මේ කුසේ ඉන්න දෝණි කුසේ ඉන්න පුතා මෙතෙක් බිහි කරලා තියෙන දෝණි පුතා
මේගොල්ලන්ගේ ජීවිතේ වැදගත්ම දවසක් වෙනවා අපේ හාමුදුරුවනේ. ඒ තමයි සමහර විට කෙල්ලගේ වැඩවිය පැමිණීමේ මංගල උත්සවයේ දවස. එහෙම නැත්නම් කොල්ලක් කසාද බඳින දවස. මෙන්න මේ වැදගත්ම දවස අපේ අම්මලා අප්පච්චිලා කරන අපරාධයක් මම මේ කියන්න හදන්නේ. අපරාධයක් මම මේ කියන්න හදන්නේ මොකද්ද? මේ කෙල්ලගේ වැදගත්ම දවස. කොල්ලගේ උත්තරීතර වැදගත්ම දවසේ මේ කෙල්ල වැඩවිය පැමිණීමේ දවසේ වාගේ කුසේ ඉන්න ධෝණිගේ ධෝණි ලොකු වෙලා වැඩවිය පැමිණීමේ මංගල උත්සවයේ තියෙන දවසේ ඔබ මොකද්ද කරන්නේ? අරක්කු බෝතල් මේමගුල් ගෙදරට ගෙනල්ලා ගමේම ඉන්න බේබද්දු ටික ගෙනල්ලා උන්ට බොන්න දීලා ඔය කුසේ ඉන්න දරුවා ලව්ව බේබද්දට වන්දවනවා. කරුණාකල මතක තියාගන්න මිහිඳු හාමුදුරන්ගේ සංස්කෘතිය ඇතුළේ එහෙම තිබුණ නැහැ. අපි මිහිඳු මහරහතන් වහන්සේගේ ධර්මයේ නිර්මාණය වෙච්ච බෞද්ධ රටක්. මේ බෞද්ධ රටේ කවදාවත් එවැනි සංස්කෘතියක් තිබුණේ නැහැ. දැන් ඒ සංස්කෘතිය නවත්තන්න ඕනි තැනකට අවිල්ල තියෙනවා. මම අද ඔබේ ගමට අවිල්ලා එක ඉල්ලීමක් කළා යන්නම් පුළුවන් නම් මගේ අභියෝගය බාර ගන්න. මාගේ අභියෝගය බාර අරන් මට කතා කරන්න එපා. අපේ හාමුදුරන්ට කතා කරලා දුරකතන මුතුමත් දීලා හරි කතා කරලා කියන්න. මොකද්ද මගේ අභියෝගය? පොලිස් දෙපාර්තමේන්තුවේ පොඩිම නිලධාරියෙක් මම. පුංචිම පුංචි නිලධාරියෙක්. ත පොලිස් නිලධාරි ගොඩාක් ලොකු අය ඉන්නවා. ඉතින් මෙතන ඉන්න අපේ මහා ව්‍යාපාරික මහත්තුරු ධනස්කන්ධ තියෙන. ඔබට මම එක අභියෝගයක් කරලා යනවා අද මේ ගමේදී. පුළුවන් නම් අභියෝගය බාර අරගෙන ඔබ කතා කරන්න හාමුදුරන්ට. මොකද්ද? ගෙදර ඉන්නව නම් ඔය ධෝනි පුතා, ඔය කුසේ ඉන්න ධෝනිගේ පුතාගේ වැඩිවිය පැමිණීමේ මංගල උත්සවයේ දවසට, මංගල උත්සවයේ දවසට, විවාහ වෙන දවසට කරුණාකරලා අරක්කු සිගරට් කියන જાතිය නොගෙන ඒ මගුල්ගේ කරන්න පුළුවන් නම් අන්න ඒක කරලා අපේ හාමුදුරන්ට කතා කරලා කියන්න. අපේ හාමුදුරනේ මම જાතියට උරුම වෙච්ච දරුවෙක් නිර්මාණය කරා, මම જાතියට උරුම කරපු වැඩගත් දරුවෙක් නිර්මාණය කරා කියලා කොන්ද පණ තියෙන අපච්චි කෙනෙක් ඉන්නවා නම් අන්න එදාට අපේ හාමුදුරන්ට කතා කරලා කියන්න. නැත්තම් ওই දරුවාට කරන්නේ නිගාවක්. තරහින් කියනෝ නෙමෙයි, අපරාධ කරන්න එපා. මම අද මේ කියපු එක දවස ඔයාට අඬන්න වෙයි දවසක. මම මේක කියලා මෙතන නික්මිලා ගියාට අඬන්න වෙන දවසක් උදා වේ. එදාට මතක් වේ මෙතනින් අපි එහාට යන්න ඕනි කියලා. ඒ නිසා ඒ ටිකවත් නිර්මාණය කරන්න කියලා මතක් කරමින් මම ඔබගේ විදේශිනී නිමා කරන බලාපොරොත්තු වෙනවා. අම්මලා ගොඩාක් කියලා මෙතන නැදිලා හිටු නිසා කතා කරන්න බොහෝ කරුණු කාරණා රාශියක් තව තියෙනවා. මම මේ රටේ අපේ හාමුදුරනේ මෙතනට එනවා කියලා මම දන්නේ නැහැ කොහොමද දන්නේ කියලා. එක මහත්යෙක් මට දුරගතන මුතුමත් දුන්නයි. අපේ සංවිධායකගේ මහත්ය දන්නෙත් නැහැ. මගේ පොඩි ප්‍රශ්නයක් ඇහුවා. මම ওই ප්‍රශ්නෙට උත්තරේ මම හෙට කියන්නම් කියලා. මගේ පොඩි ඉල්ලීමක් කරේ මම ওই ඉල්ලීමට උත්තරේ මම හෙට රැස් වීමද කියන්නම් කියලා මෙතන ඇවිල්ලා ඇති සමහර විට. මම දන්නේ නැහැ ඉන්නවද කියලා. මට නමක්වත් කිව්වේ නැහැ. අපේ හාමුදුරුවනේ මම මේ රටේ බොහොම වැරදි දැක්ක තැනදී කතා කරලා තියෙනවා. හොඳටම බැට කාලක් තියෙනවා. අපේ වෛද්‍යතුමනි මම එක වැඩසටහනකට ගියා මේ වගේ ගර්භණී මව්වරුන්ගේ මේ ගම්පහ ප්‍රදේශයේ දානපති ව්‍යාපාරික මහත්තයෙක් ඇවිල්ලා පරිත්‍යාග කරනවා. මට විශේෂ දේශනයක් රත්නපුරේ. ඒ දේශනෙදි මං කිව්වා පුළුවන් තරම් දරුවෝ හදන්න කියලා. මේක කියලා ඉවරලා අපි ගියා තේබොන්න. ගියාට පස්සේ අර වෛද්‍යතුමා මගේ ළඟට ඇවිල්ලා කියනවා නන්දන මහත්තයා වගේ දේශනෙ නම් හොඳයි. ඔයක ජරා වැඩක් කරනවා. මම මේ වෛද්‍ය වෘත්තිය ගරහනෝ නෙමෙයි, පොලිසියෙත් ඉන්නෝනි, ජරා වැඩ කරන්නේ උ මම මේ කියන්නේ. මේ වෛද්‍යතුමා මට කියනවා ඔයා එක නරක වැඩක් කරනවා. මං කියවා මොකද්ද සර්? ළමයි හදන්න කියලා කියන්නේ පහේම. තමයි දෙන්නෙක් තමයි අපි හදන්නේ. මෙයා එම්.ඕ.එච් එකේ ඉන්න ડોක්ටර් කෙනෙක්. දරුවෝ දෙන්නෙක් විතරක් හදන්න තමයි කියන්නේ. මං කිව්වා හොඳයි සර්. මං ඔබතුමා කියන දේ පිළිගන්නම්. මට විශ්වවිද්‍යාලය යන්න බැරි වුණා. මට විශ්වවිද්‍යාලයෙන් ලකුණු 4යි අඩු වුණේ. ඔබතුමා විශ්වවිද්‍යාලය ඉගෙන ගත්ත වෛද්‍ය පීඨයේ උගතේ. ඔබතුමා කියන දේ මං කරන්නම්. මං පොඩි ප්‍රශ්නයක් අහනවා, මට මේකට උත්තර දෙන්න. ඇයි ඔබතුමාලා දරුවෝ දෙන්නෙක් විතරක් හදන්න කියන්නේ? ඔන්න හාමුදුරනේ උත්තරේ දුන්නා. ඒ තමයි දැන් ඊයේ පෙරේදත් මන්දපෝෂණය හැදිලා දවි මේ කියන්නේ. ඉතින් වෛද්‍යතුමා කියනවා ළමයි ගොඩක් හැදුවොත් අපේ ආර්ථිකය වැටිලා දරුවන්ට කන්න බොන්න දෙන්න විදිහක් නැති වෙනවා. ඒ නිසා ආර්ථිකය සම්පූර්ණ වැටෙනවා. ගෙවල් දොරවල් නැතුව ලොකු පීඩනයකට පත් වෙන දරුවෝ 10 12ක් හදනවට වඩා හොඳයි ශක්තිමත් වූ දරුවෝ දෙන්නෙක් හදන්න. කන්න බොන්න දෙන්න විදිහක් නැහැ. සෞඛ්‍ය පැත්ත පිරිහෙනවා. සෞඛ්‍ය හදාගන්න බෑ. මේ ඔක්කොම වැටෙන නිසා අපි කිව්වේ දරුවෝ දෙන්නෙක් හදන්න කියලා. මොකද බොහොම හොඳයි සර්. ඔබතුමාගේ යෝජනාව හොඳයි. මම ඔබතුමාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්න. මොකද නන්දන මහත්තයා? දැන් ඔබතුමා කියන්නේ මේ රටේ ආර්ථික ප්‍රශ්නේ වැටිලා තියෙන නිසා තමයි දැන් දරුවෝ දෙන්නෙක් හදන්න කියන්නේ. ඉස්සර ආර්ථිකය හොඳයි. ඔව් ඉස්සර හොඳයි නන්දන මහත්තයා. ඉස්සර ප්‍රශ්නයක් නැහැ මිනිස්සු දරුවෝ 12 හැදුවට. ඉස්සර මන්දපෝෂණී තිබුණේ නැහැ. එහෙම ප්‍රශ්න ඉඩ ගන්න තිබුණේ නැහැ. දැන් ප්‍රශ්න තියෙනවා. මොකද බොහොම හොඳයි.
දැම්මේවගේ ගැටලුවක් තියෙන නිසානේ දරුව දෙන්නේ කදන්න කියන්නේ යම් කිසි විදියකින් තව අවුරුදු 5ක් යනකොට මේ රටේ ආර්ථිකය තවත් වැටුනොත් තමුන්නාස එදාට කියයි දැන් දරුව දෙන්න හැතු ඇති දැන් එකෙක් හදාම් කියලා තවත් අවුරුදු 5ක් යනකොට හදා ගන්නව බැරි ආර්ථිකය වැටුනොත් අපේ හාමුදුරනේ මේගොල්ලෝ කියයි දැන් ඉතින් දරුව එකෙක්ව හදන්න එපා හැදුවොත් මුන්ට කන්න දෙන්න බෑ ඒ හින්දා එකෙක්වත් හදන්න එපා කියලා කියයි මං කවත් මේක නෙමෙයි උත්තරේ මේක නෙමෙයි උත්තරේ උත්තරේ අපේ හාමුදුරු ඇතුළු යතුරු මේ රටේ ප්‍රදර්ශනය කරලා පෙන්නලා තියෙනවා ඒ නිසා අපි එතනට පෙළ ගැහෙන්න ඕනි අපි ඒ දේ සකස් කර ගන්නට ඕනි මමත් අපේ හාමුදුරුනේ දරුව 3 දෙනෙක් මට අවශ්‍යලා තියෙනවා තවත් දරුවෝ ගොඩක් හදන්න හැබැයි මගේ එක අරමුණක් තියෙනවා එක තැනකට යන්න අරමුණක් තියෙනවා ඒ අරමුණ ඉෂ්ට සිද්ධ කරද්දී තවත් දරුවෙක් හැදුවොත් මට ප්‍රශ්නයක් මගේ පොඩි දරුවක් දැන් මට රාහුලෙක් වෙලා තියෙන්නේ අද දුර බැහැර හින්දා මගේ දරුවා ආවේ නැහැ මාත් එක්ක නැත්තම් හැමතැනම යනවා ඒකයි මම මතක් කරේ අවසාන වශයෙන් මම මේ කාරණාව ඔබට මතක් කළා මගේ දේශේ නිමා කරන්නම් ඒ තමයි මම මේ රටේ ලොකුම ප්‍රශ්නයක් අපි දැක්කා ඒ ප්‍රශ්න නිරවුල් කරගන්න ඕන හින්දා එදා නැගිට්ටා 2014 අවුරුද්දේ අපේ හාමුදුරනේ අපේ රටේ හාමුදුරවරු මතක තියාගන්න අම්මලා අපේ රටේ අපේ හාමුදුරු අවුරුදු 20ක් 25ක් සිවුරක් දරාගෙන මහා විශාල කටයුතු ටිකක් කරලා වයවුරුදු වෙලා ඉන්න අම්මා බලා ගන්න ඕනේ හින්දා හාමුදුරු සිවුරු ඇරලා ගෙදර ගිහිල්ලා අම්මව බලා ගත්තා මතක තියාගන්න පන්සලේ විවිධ ගැටලු සාසනික ගැටලු තියෙන නිසා අවුරුදු 20ක් 25ක් සසුන හිටපු හාමුදුරු සසුන අතෑරලා දාලා ගෙදර ගියා දෙමෝපිය බලා ගන්න ඕන නිසා හැබැයි එච්චර සේවයක් කරලා ගෙදර ගිය අපේ හාමුදුරුන්ට නිගා කරන්න පටන් ගත්තා පහු ගිය කාලේ අපේ රටේ මිනිස්සු විවිධ නම් කියලා ඒ හාමුදුරු සිවුරු දරාගෙන පාසිකුල කීයකට ගියාද ධර්මයේ කොච්චර දේශනා කරාද කියලා මේ රටේ මිනිස්සු හිතුවේ නැහැ. හැබැයි කියන්නේ නම් උදේ ඉඳන් රැ වෙනකන් රැ ඉඳන් එළි වෙනකන් බණහන බණ කියන රට. ඉපදෙච්ච ගමන් උප්පැන්න සහතිකේ බෞද්ධයි කියලා ගහන රට. හැබැයි මියන්මාරේ කියන රටේ අපේ වෛද්‍යතුමන්ලා වගේ වෛද්‍ය අධ්‍යාපනය ලැබලා වෛද්‍ය වෘත්තිය ඉහළට ගියත් වැඩක් නැහැ. අවුරුද්දක්වත් පැවිදි වෙලා හිටියේ නැත්තම් අවුරුදු දෙන්නේ නැහැ වෛද්‍ය වෘත්තිය. බුරුමේ රටේ රජකම ගන්න නම් රජ කුමාරයා පොඩි කාලේ පැවිදි වෙලා හිටියේ නැත්තම් රජකම දෙන්නේ නැහැ. හැබැයි අපේ රටේ බෞද්ධය කියලා ගන්න අපේ රටේ මේක වෙනස් කරන්න ඕනි නිසා 2014 අවුරුද්දේ මම බණ්ඩාරි ලමිතානන්ද හාමුදුරු ළඟට ගිහිල්ලා කිව්වා අපේ හාමුදුරනේ මේ රටේ తాවකාලික පැවිදි කිරීමේ වැඩසටහනක් පටන් ගමු කියලා. අපේ හාමුදුරුත් එක්ක අහුවෙලා මම TNL රූපවාහිනී විවෘත ආරාධනාවක් කරා කරුණාකර මේ රටේ తాවකාලික පැවිදි කිරීමේ වැඩසටහනට එන්න කියලා. ලංකා ඉතිහාසයේ ප්‍රථම වතාවට පොලිස් නිලදරුවෙක් මේ යුනිෆෝම් එක ගලව දාලා පැත්තකට දාලා අපේ හාමුදුරනේ මාත් සිවුරක් දරාගෙන මාස 3ක කාලයක් අපේ රටට తాවකාලික පැවිදි කිරීමේ සංස්කෘතිය හඳුන්වලා දුන්නා. මාත් එක්ක 21 දෙනෙක් తాවකාලික පැවිදුණා එදා දහම් මෙදුරෙදි ගම්පහ ඊට පස්සේ 2014 අවුරුද්දේ මං නැවත වතාවක් පැවිදි වෙන්න නිවාඩු ගන්න යන්න හදනකොට අයගම කියන පොලිස් සසම හිටිය අයගම ප්‍රදේශයේ දරුවෝ ටිකක් මට ඇවිල්ලා කෝ නන්දන මහත්තයා අපිටත් පැවිදි වෙන්න ඕනි සර් එහෙනම් මං අපි ඒ වැඩේ කරමු කියලා අපි ඒ ගමේ ශ්‍රී මහින්දාරාම කියන විහාරස්ථානයේ පැවිදි වුණා අපේ හාමුදුරනේ දරුවෝ 12 දෙනෙක් මාත් එක්ක පැවිදි වුණා පාසල් දරුවෝ එක විදුවලක විදුවලපතිවරයෙක් මත කතා කරලා කියනවා නන්දන මහත්තයා වට පිස්සුද මං එව ඇයි නෑ අපේ ඉස්කෝලේ ඉන්න ජඩම එකයි ඔය පැවිදි කරන්න හදලා ඔක හසුණක් අයි කිව්වා මං ගුවා අපේ මහත්තයෝ අඟුලි මාල්ලා දෙවිදත්තරලා පැවිදි වෙච්ච සසුණක් නෙමේ අපි කරලා බලමු මේ ඊයේ පෙරේද ඒ විදුවලපතිව මට කතා කරලා කියනවා හරි අපූරුයි මේ දරුවා තමයි දැන් පාසලේ ඉන්න හොඳම දරුවා මාස්සයයි පැවිදි වෙලා හිටියේ මතක තියාගන්න මෙන්න මේ වගේ ධර්ම ශාලාවේ එදා උපවැදි කරන වෙලාවේ ඒ සියලු දරුවෝ 12 දෙනාම සිවුරු වරලා ගෙදර යන්න බෑ කියලා අඬන්න පටන් ගත්තා. දරුවෝ 12 දෙනාම සිවුරු වෙලා බෑ අඬන්න පටන් ගත්තා. එක විදුවලක විදුවල්පතිවරයෙක්ගේ පුතෙකුත් හිටියා මාත් එක්ක පැවිදි වෙලා. ඒ පුතා තාත්තා ගාවට ගිහින් කියනවා සිවුරක් දරාගෙන තාත්තේ මම වැදලා කියන්නම් මෙච්චර කාලයක් අඳුරේ හිටපු මම දැන් ඉන්නේ ආලෝකේ කරුණාකර අඳුරට නම් අරන් යන්න එපා. අපේ හාමුදුරනේ දරුවෝ 12 දෙනාම අඬද්දි මම සිවුරු වරලා දෙමෝපියන්ට බාර දුන්නා. දැන් ඒකෙන් 3 දෙනෙක් නැවත වෙලා සසුන් ගත වෙලා තියෙනවා. මේ සංස්කෘතිය පටන් ගත්තා. මගෙන් ඊයේ ඇහුව එක මහත් එක් කතා කළ නන්දන මහත්තයාට తాවකාලික පැවිදි කිරීමේ වැඩසටහන මේ අවුරුද්දේ කරනවද? ඔව්. මේ අවුරුද්දේ දෙසැම්බර් මාසයේ අලිත් මම කරනවා කලවාන ප්‍රදේශයේ ස්ථානයක. ඔබගේ දරුවා ඉන්නවා නම් ඔබට පුළුවන් අඩුම වශයෙන් තේරෙන වයසේ දරුවෙක් දින 14ක්වත් අපිත් එක්ක පැවිදි වෙලා බලන්න. වැඩිහිටි අප්පච්චිලට ඕනනම් පුළුවන් තමුන්ගේ භාර්යාවගේ අවසරය අරගෙන අපිත් එක්ක ඉන්න රාජ්‍ය සේවකයෝ ගොඩක් ඉන්නවා. අපේ වෛද්‍යතුමනි එක වෛද්‍ය මහත්මයෙක් මාත් එක්ක අපි පැවිදි වෙන්නද සූදානම් වෙමින් ඉන්නවා. PHA මහත්තයෙක් ඉන්නවා. ඉතින් මේ අයත් එක්ක අපි මේ අලුත් සංස්කෘතියක් හදන්න. මම මේ රටේ සියලුම දරුවෝ සෑම දරුවෙක්ම අඩුම වශයෙන් මාසක කාලයක්වත් පැවිදි වෙලා මේ එළියට දාන්න පුළුවන් නම් පොලිස් පුත්තුමා ළඟට ගිහින් කිව්වේ සර් පුළුවන් නම් මේ රටේ සියලුම පොලිස් නිලධාරීන් මාසයක්වත් පැවිදි කරන තැනකට නිවැරදිව සකස් කරගන්න.
මේගෙන මම ඔබට මතක් කරේ අර දුරකතන නැමතුම ආපු නිසා අපි දෙසැම්බර් මාසයේ මේක ක්‍රියාත්මක කරනවා කැමති කෙනෙක් ඉන්නවා නම් අපිත් එක්ක පැවිදි වෙලා අඩුව වශයෙන් දින 14ක්වත් නිවර්තනකට එන්න ආරාධනා කරමින් මම මගේ දේශනාව මෙතකින් නිමා කරනවා මම හිතන්නේ මම බොහොම සතුටු වෙනවා මේ වගේ හාමුදුරු නමක් සම්බන්ධ වෙන්න ලැබීම ගැන උන්වහන්සේගේ වැඩපිළිවෙලට මගේ ගෞරවය ඒ වගේ මම විශේෂයෙන්ම උන්වහන්සේගේ සංවිධානයේ පුළුවන් හැකියක් අන්දමින් මේ සංවිධානයට දායකත්වය ලබා දීලා මටත් පුළුවන් දායකත්වයක් ලබා දෙනවා හාමුදුරනි ඔබ වහන්සේගේ ඕනෑම කාර්යභාරයක් කියන්න මම ඕනම වෙලාවක එන්න සූදානම් අපේ මහත්යමට දුරගත නැමුතුන් දීපලා මම කිව්වේ මට කියන්න මට රාජකාරී මට්ටමින් එන්න බැරුවොත් මම නිවාඩුවක් හරි දාලා එන්න ත්‍රිකුණාමලේ ඉඳලා ඉතින් ඒ නිසා මම මෙතනට ආවට පස්සේ තේරුණේ මට එතුමා කියනකොට මම දන්නවා ගර්භණි මවුරුන්ගේ වැඩසටහන ඉතාමත් මුතුම් අපේ හාමුදුරනි ඔබ වහන්සේට अपे पुण्यान मुदना पुद करन्नट ओनी तव चिरात कालयक मे पुदमी मुतुल वेडसिरिमिन मेवन्नु सासनिक सेवावन करन्नट शक्ति धैर्य उपवासित लबेवा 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 किला मे अवस्थायिदी प्रार्थना करनो ए वगेम अवसान वसेन तिलोगुरु अमामेनी बुदु पियानन वहन्सेगे दयावर मैनियन मातृ दिव्यराजोत्तमयन वहन्से मेवेनि विट तौति सादेवलो वेडसिरिमिन मेन्न मेवेनि यदिवरुन विटिन विट मे देशयट एवनवा अनगारगे धरमपालतुमा मिगट्टुवत्ते हामुदुरु वर्तमाने सोम हामुदुरु बलंगोड आनंद मैत्री हामुदुरु वगे हामुदुरु मे देशयट एवन्ने मातृ दिव्यराजोत्तमयन वहन्से दिव्यतले इंदला एनिसा ए एवपु ए थवत् देवियन वहन्से नमक तमयि अपे हामुदुरु एनिसा ए मातृ दिव्यराजोत्तमयन वहन्सेगे पिहिट आरक्षा बेल्म मे सियलुम अम्मावरुन्ट लबेवा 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 किला प्रार्थना करमिन आदरणीय अम्मला अप्पच्चिला ओब सियलु देनाटम गोडाक पिन गोडाक पिन गोडाक पिन केमिन मम्मगे वचन सोलपे अवसान करनवा।